බුදුන් දකින්නයි කියන එකේ තේරුම තමා තුළ තියෙන මේ උප්පත්තිය මරණය. ඒ තුළ තියෙන ජරා ව්‍යාධිය මේ සියලු ධර්මයන්ගෙන්ම නිදහස් වීම තමයි බුදුන් දකින්නෙන් අදහස් කරන්නේ. ඒතර පින්නන්නේ ඔබ බුදුහාමුදුරුවෝ ඔබෙන් බාහිරව නැහැ. තමා ළඟයි බුදුහාමුදුරුවෝ වැඩ ඉන්නේ. මේ හැම කෙනෙක් ළඟම ලොකු කුඩා ප්‍රශ්නයක් නැහැ. හැම කෙනෙක් ළඟම තමන් ළඟ බුදුහාමුදුරුවෝ ඉන්නේ. ඒ රහතන් වහන්සේ කිව්වොත් රහතන් වහන්සේ ඉන්නේ තමන් ළඟමයි. බාහිරින් නෙමෙයි. ඒක තමන් ළඟ ඉන්න බුදුරජාණන් වහන්සේ ඔබට දකින්න බැරි වෙන්නේ ඇයි? ඒ කියන්නේ ඔබට ඉස්සරහට එන්නේ ඔබේ ඇස, කන, නාසය, දිව, ශරීරය. මේ ඇස කන නාසය දිව ශරීරය ගත්තාම මේ කරුණු පහම එකතු කරලා අරූප ධර්මයක් වශයෙන් මන ධම්ම කියනවා. ඒකට කරුණු 6යි. මේ 6 තමයි අපි පාවිච්චි කරන්නේ. මේ 6 පාවිච්චි කරනකොට පින්නන්නේ බුදුහාමුදුරුවෝ උතර නැහැ. අපි බුදුහාමුදුරුවන්ගෙන් යාත් වෙනවා. බුදුහාමුදුරුවෝ ලබා ගන්න නම් අපි කලින් හිටපු තැනට යනවා මේ 6න් ඔබට. මේ 6 බුදුහාමුදුරුවෝ නැහැ. ඉතින් අපි පාවිච්චි කරන්නේ සත්‍ය ගවේෂණයට මේ 6. අසකන්නාසේ දිවසයින මන. ඒ නිසා අපි මේ ප්‍රකාශ කරන වචන වලින් ප්‍රකාශ කරන ධර්මයේ සත්‍යය කියලා අපි පිළිගත්තට තථාගත දර්ශනයේ ඉදිරියට නැකිලෙනවා. ඒක සත්‍යයක් වෙන්නේ. ඇයි එහෙම කියන්නේ? තථාගත සම්මා සම්බුද්ධ කෙනෙක් මතුවලා දේශනා කරන්නේ උප්පත්තිය මරණය ජයගන්න. දැන් අපි සාපේක්ෂවාදී කියන අපිට උප්පත්තිය මරණය ඒ කියන ධර්ම ටික අපිට පොදුයි. සාපේක්ෂවාදී කියන්නේ මේ හැම කෙනෙක්ම උපදිනවා මරනවා කියනවා. අපි මේ අනුගමනය කරන ධර්මයේ ඒ සම්මා සම්බුද්ධ දේශනා කරන ධර්මයේ උප්පත්තිය මරණය නැහැ පිළිගන්න. ඉතින් අපි උප්පත්තිය මරණය ගත්තේ විතෙක් කල වේදාන්තරික ධර්මවල. ඉතින් මේක සාමාන්‍යයෙන් කෙනෙකුට කිව්වට වැඩෙන්නේ නැහැ. ඇයි? ඔබලා හැම කෙනෙක්ම උප්පත්තිය මරණය පිළිගත්තා. ඒ නිසා අපිට මේ ප්‍රශ්නෙට මුහුණ දෙන්න වෙනවා. ඒ පිළිගැනීම තියෙන්නේ මුලාවෙන්ම. ඒ නිසා දැන් මේ අසකරණාට දිවසරණින් බලලා ඔබ කතා කරන උප්පත්තිය මරණය තථාගත දර්ශනය තුල නැහැ. ඒක අපිට අපි ලබා ගන්න ඕන තථාගත දර්ශනය. මේ සමස්ත ලෝකෙම එක්කෙනෙක් නෙමෙයි. ඔය බණ භාවනා කරන කට්ටිය ගත්තත් පන්සලේ ඉන්න හාමුදුරු ගත්තත් මේ කියන ධර්ම වලට අහුවෙලායි තියෙන්නේ. මේ සෑම කෙනෙක්ම ඉන්නේ මුලාවේ. පැවිදි නැහැ කියන එක ඒක උත්තරයක් නෙමෙයි මුලාව නැති වෙන්නේ. මේක මම දැන් ඒකට කියන්න කරගන්න අද විද්‍යාඥයෝ ගත්තත් දාර්ශනිකයෝ ගත්තත් සෑම කෙනෙක්ම මුලාවෙන් ඉන්නේ. ඒක මට පැහැදිලි කරලා පෙන්නන්න පුළුවන්. ඒ මුලාවයි වුණොත් තමයි පින්වත් තමන්ගේ බුදුහාමුදුරන්ට මතුවේ. මොකද්ද මේ මුලාව? ඔබ අනාදිමත් කාලයක් අගක් මොළයි සංසාරේ ඉපදෙක. ඔබට පෙනෙන්නේ නැහැ මේ ධර්මයේ මොකද්ද කියන්නේ. අපි සංසාරේ ගියවහම එකවරම තවත් නෙමෙයි. අපි අනාදිමත් සංසාරේ නොඑක් ජාති වල, නොඑක් කුල වල, ඒ නොඑක් ආගම් අදහමින් මේ ලෝකේ ජීවත් වුණා. ඒතකොට අපි ජීවත් වෙන හැම අවස්ථාවකම පාවිච්චි කරේ ඉන්ද්‍රිය පහමයි මනත් එක්ක. ඉතින් දැන් තේරුම් කරගන්න ඒකෙන් මොකද වුනේ? අපිට විමුක්තිය සදා සැනසීමක් ලැබුණේ නැහැ. නිරන්තරයෙන්ම වෙනස් වෙන මරණීය ධර්මයකට, උපදින ධර්මයකට අපි අහුවෙනවා. ඉපදීම මැරීම තියෙන්නේ බුදුහාමුදුරන්ගේ ධර්මයේ. ඒ වේදාන්ත ධර්මවල. ඉතින් අපි ඒක තමයි පිළි අරගෙන තියෙන්නේ බුද්ධහමෙන් කියලා. අපේ නිවැරදිව බුද්ධහම දැනගත්තොත් මොකද වෙන්නේ? මේ ලබාගත් ජීවිතේදීම තමන්ගේ උප්පත්තිය මරණය ජය ගන්න. එපමණක් නෙමෙයි ජරා ව්‍යාධියක් නැති. ඉතින් මේ කාරණේ තමයි මේ බුද්ධහමෙන් උගන්වන්නේ. ඒතකොට කිසිම වෛද්‍යයෙකුට බෑ පින්නක් නේ කියලා. වෛද්‍යය කොච්චර ගුරුකම් කරලා බෙහෙත් කරලා මිනිස්යාගේ මරණය සිද්ධ මරණයටපත් වෙනවා. නමුත් මේ බුදු තථාගත සම්මා සම්බුදුරන් වහන්සේට දේශච්ච ගුරු. එතුමා වෙන්නේ මේ ධර්මයෙන් මේ ජීවිතේදී අපිට උප්පත්තිය මරණය ජය ගන්න පුළුවන්. ඒකෝට දැන් මේ ඔයත් අහන ධර්මය ගත්තාම මේ කියන දේ ගත්තාම ඔයකට අහකට පොළොවක වෙනස් කතාවක් මම මේ කියන්නේ. ඔබලා හැම කෙනෙක්ම පිළිගන්නවා මරණය කියන කතාව. ඔයත් නිතරම කොච්චර බණ ඇහුවත් ඔයත් පිළිගන්න මරණයකට තමයි යන්නේ. නමුත් තථාගත දර්ශනයෙන් ගත්තාම මරණයක් නැහැ. මේක හොඳට පැහැදිලි කරලා බලන්න ඔයත් පුළුවන්කම ලැබෙන්නේ. මේ ධර්මයේ තියෙන ආශ්චර්යය ඒකයි. බුදු කෙනෙක් මරණය ගැන දේශනා කරනවා නම්, උප්පත්තිය ගැන දේශනා කරනවා නම් ඒක තථාගත දර්ශනේ නෙමෙයි. තථාගත දර්ශනෙට උප්පත්තිය මන්නේ නැහැ. ඒක ඔබට පෙන්නන මම ඔබට බැලුවට පෙන්නට ඔබට වැහෙනවා ඒ ක්ෂණයෙන් දැක්කට.
ඒ කාරණේ අත්‍රිත්‍ය බේරු නමුත් වැහෙනවා. දැන් බලන්න ඔබ බුදුහාමුදුරු ගැන ධර්මයේ ගැන විනාගමක් යටගුවා. මොනාගමද වැටුනේ? ඔබ කතා කරන්නේ අසකරණාගේ දිවසාරයේ විවෘත වුණාට පස්සේ. දැන් මේ අවදි වෙලේ ඉන්නේ. මේ අවස්ථාවේ උඩ ඕරාගමක් ගැන කතා කරන්නේ. බුද්ධ ධර්ම විතරක් නෙවෙයි විනාගමක් කරනවා. දැන් බලන්න ඔබේ ওই දැනුම් සම්භාරය ගත්තේ. දැන් මේ අසකරණාගේ දිවසාරයේ අවදි වෙන ඉන්න වෙලාව. දැන් ඔබට පැහැදිලි වෙන්නේ මේ අසකරණ අස කන නාසය දිව ශරීරය දැන් ආවද වෙලා මේ සාපේක්ෂවාදී චින්තනයේ අපි ලබාගත්තු වචන තුලින් හිතලා කල්පනා කරලා අපි ධර්ම ගැන කියනවා. දැන් ඔබ අහන්නේ එහෙම. නමුත් වෙනන්නේ මේක ඇත්තද කියලා බලමු. දැන් මේ ඔබට අවදි වෙලා මේ කතා කරාට ඔබට නමක් තිබුණාට දැන් ඔබ කෙනෙක් හැටියට පිළිගත්තට ඔබට දැනුමක් තිබුණාට ඔබට යම් මේ ලෝකයේ අයිතියක් තිබුණාට තමා පිළිබඳව හෝ අනුන් පිළිබඳව ওই අයිතිය බලන්න ඔබ ඔබේ අඩනින්ද ඔස්සේ තදනින්දට යනවා. තදනින්ද අඩනින්ද කියන්නේ හීන පේන අවස්ථාව. දැන් හීන පේන අවස්ථාවක් නෙමෙයි තදනින්ද. තදනින්දට යනකොට ඔබට මේ අස කන නාසය දිව ශරීරයේ මන තුලින් ගත්තු අධ්‍යාත්මික හරි බාහිර හරි තියෙන අයිතිය මොකක්ද? කියන්න බෑ. මේ කියව ප්‍රශ්නේ ඔබ හිත යොමු කරාද කියන එකයි අහන්නේ. මේ කියන ප්‍රශ්නෙට ඔබ හිත යොමු කරාද? දැන් ඔබ කෙනෙක් වශයෙන් නමක් අරගෙන රියක් තියෙනවා මට දරුවෝ ඉන්නවා, දේවල් දරුවල් තියෙනවා, ඉඩ කඩන් තියෙනවා මේ හැම දෙයක්ම දැන් නම් අයිතියක් තියෙනවා. මේ ඉන්ද්‍රිය අවදි කරගෙන ඉන්න ඔබට. දැන් මම අහන ප්‍රශ්නේ දැන් එහෙම හිටියට මේ සාපේක්ෂාදී චින්තනයෙන්ම ඔබට බලන්න පුළුවන්. ඔබ ප්‍රමාණිකෝලව අඩනින්දට කියලා තදනින්දට යනවා. එතකොට ඔබගේ නම මොකක්ද? ඔබට තියෙන අයිතිය මොකක්ද? ඔබ තදනින්ද ඉන්නේ කියලා දන්නවද? කියන්න බෑ. මොනවයි දන්නේ? මොනවද දන්නේ? මොනවද තමන්ට තියෙන අයිතිය? දැන් මේයි කතන්තුයි. මොකද ඔයකට වෙන්නේ? දැන් මේ කියන නමේ විලාට කියනවා. ඈ? එවත තාවදී කිව්වොත් ඔබ එහෙන් බලනවාද ඒ වෙලාවේ තදින්ද? කණෙන් අහනවද? නාසයෙන් ගඳ සුවඳ ගන්නවද? දිවෙන් රස ගන්නවද? කයෙන් ස්පර්ශ කරනවද? ඔබ තදින්ද ඉන්නේ කියලා දන්නවද? ඒ දන්නේ. ඒ මොකද්ද? ඊතර මේ දැන් අපි කතා කරන කෙනා ඉන්නවද? ආවලා ඉන්නවද? ඒ අවස්ථාවේ කෙනෙක් ඉන්නවද කියලා ඔබ තමන්නද? තමන්නක කෙනෙක් ඉන්නවද? දැන් මේක බලන්න බැරියයි. මේක ඕන පොල්ලමකට තේරෙනවා. එතන කෙනෙක් ඉන්නවද? නෑ. ඒක පැහැදිලිව පේනවා එතන කෙනෙක් නෑ. මම ඒකට කෙනෙක් කියන්නත් බෑ. මොනම දෙයක්වත් දන්නේ නෑ. මේ ඉන්ද්‍රිය හරහා. දැන් අවදුනාම නම් ඉන්ද්‍රිය හරහා අපි උන්තරන් අපිට දැනුමක් තියෙනවා. ඉගෙන ගන්නකම තියෙනවා. මේ කරන රස්සාව තියෙනවා. ඔය ඔක්කොම තියෙනවා අවදානට පස්සේ. අදන්නේ මොකක් කරන්නේ? එතෙන්දී අත් වශයෙන්ම අපි බැලුවොත් ඔය තදනින්දින කෙනෙක් අරන් බැලුවොත් අපි එයාට කෙනෙක් තදනින්දින අපි අවදිලින්. එයාට අස නැද්ද? තදනින්දින කෙනාට අස නැද්ද? අපි පිටින් ඉඳන් බැලුවොත් කොහොමද කියන්නේ? එයාට අස තියෙනවා. කන නැද්ද? කනක් තියෙනවා. නාසය නැද්ද? නාසයක් තියෙනවා. දිව නැද්ද? දිවක් තියෙනවා. ශරීරය නැද්ද? ශරීරය තියෙනවා. ආසල් ප්‍රසන්න කරනවා. ආසල් ප්‍රසන්න කිරීම. තදින්දින කෙනා ඒ කියන්නේ එයාට පේන්නේ නැහැ. අපිට බැලුවොත් වෙන මේ ඉන්ද්‍රියක්. මේකත් ඇත්තනේ. එතකොට නම් ඒ මිනිස්සයා තදින් දෙන්නේ කියලා මොනම දෙයක් නැහැ. එතකොට ඔය ඇතුළට දැන් ওই තදනින්ද කියන අවස්ථාව. Taman තදනින්ද ඉන්න අවස්ථාව මොනම දෙයක්වත් දන්නේ නැති අවස්ථාව නම් ඔබ අවදිනම් ප්‍රශ්නයකට මොකක්ද කියලා කියන්න පුළුවන්. මේ ඉන්ද්‍රියලින් මුකුත් දන්නේ නැති අවස්ථාව. මොකක් කියලා වැත්තට වචනයක් දාන්න පුළුවන්. ඒ තදනින්ද කියන අවස්ථාව දැන් එතන අපි හරියට එතන අපි ඉන්න ස්වභාවය දැනගෙන අවුදුනාට පස්සේ අපි දිහා බලන්න. බලලා අපිට මේ අවස්ථාව මොකක් වගේ කියලා කියන්න පුළුවන්. ඇහෙන් බලන්නේ නැහැ ඒ අවස්ථාව, කනෙන් අහන්නේ නැහැ. ඒ අවස්ථාව මොන වගේද? අපි මොකුත් දන්නේ නැත්නම්.
අන්න මැරිච්ච වගේ. ඒක තමයි උත්තරේ. මැරිච්ච කෙනෙක් වගේ. මොනවද? එතන අත වශයෙන්ම මරණේ එතන මරණයක් තිබුණාද? අපි මැරිච්ච වගේ කිව්වට. ඈ? අපි ඒක බලාගන්නේ කොහේද? තමන්ගේ තත්ත්වෙ ඉඳ ගැන බලාගන්න බැලුවට වෙන කෙනෙක් තත්ත්වෙ ඉන්නකොට අපිට බලන්න පුළුවන්. එයාගේ අපිට පේන මේ ඉන්ද්‍රයන්ට එයාගේ ලේගමන් කරනවා. අර නිදාගෙන ඉන්න. ආස්වාද ප්‍රාසාරයක් අපේ. අපි ලේගමන් කරනවා නම් ආස්වාද ප්‍රාසාර කරනවා එයා මැරලා කියලා කියන්නේ. දැන් අපි දැන් පාවිච්චි කරපු වචනේ මොකද්ද? තත්ත්වෙ ඉන්නේ. නමුත් ලේගමන් කිරීමක් තියෙනවා ආස්වාද ප්‍රාසාරයක් තියෙනවා. ඒ තත්ත්වෙ ඉන්නේ කියන්නේ. හැබැයි ඒ අයිතිකාරය මොකුත් නැහැ. දැන් බලන්න මේ අයිතිය ඔබට නැති වුණ තැන. මේ මමේ කියන අයිතිය ඔබට නැති වුණ තැන දැන් බලන්න. මේ ඉන්ද්‍රියත් එක්ක දුණු අයිතිය සම්පූර්ණ ඔබට නැහැ. මේක දවසක් ප්‍රසිද්ධ වෙන්නේ. මේක ඔබට සිද්ධ වෙන්නේ දවසක්ද? එක දවසක්ද මේක සිද්ධ වෙන්නේ කියලා. මේ ඉන්න හැම කාලයක හැම දවසකම ඔබට දිනකට දෙපාරක් කරනවා නම් දෙපාරක් කියනවා. නින්දට යන පාරට ඔය ස්වභාවයටපත් වෙනවා. ඇයි ඔබ ඔක බැලුවේ නැත්තේ? ඇයි ඔබ ඔය ස්වභාවය බැලුවේ නැත්තේ? ඉන්ද්‍රිය අවදි වුණාම දකින්න කෙනෙක් ඉන්නවා, ආහන කෙනෙක් ඉන්නවා, ගඳ සුවඳ ගන්න කෙනෙක් ඉන්නවා, රස ගන්න කෙනෙක් ඉන්නවා, ස්පර්ශ ලබන කෙනෙක්. ඒ කවුරුවක් නෙමෙයි මම. තමන්ගේ හැමතාව මම. නමුත් ওই මම ඉන්නවද? තමන්ගේ තද නින්දේ. ඉන්නවද? ඇයි මේක නෙබලි? ඇයි මේක නෙබලි? දැන් ඔයගොල්ලන්ට තියෙන ප්‍රශ්නේ මොකක්ද? මහා ගැඹුරු තැනක් මේ පෙන්නන්නේ. තාම හිතෙන් ඇහුවොත් තමයි මේක පැහැදිලි දරුවෝ දැක්කොත් තමයි පේන්නේ. මොකක්ද ඔයගොල්ලන්ට මේ වෙලා තියෙන ප්‍රශ්නේ? ඔබ උපත ගැන කතා කරනවා. උපත ගැන විස්තර කරනවා. උපතේ කියන එක ඔබ දන්නවද? ඒ කියන්නේ උපදිනවා කියන අවස්ථාව ඔබ දන්නවද? දන්නවද? දන්නවද කියන්නේ? උපත ගැන කතා කරන්න දන්නේ නැහැ. ඒ වචනෙන් අපි කතා කරනවා අපි ඉපදුණා කියලා. ඒක දන්නේ නැහැ. එහෙනම් මරණය කියන අවස්ථාව මරණය ගැන කතා කරලා මරණය කියලා දන්නවද? ඈ? දන්නවද? එතකොට මේ උපතයි නැත්නම් විපතයි. මේ උපත්යයි මරණයයි. මේ දෙක ගැන ඔබ දන්නවද? මේ දෙක තියෙන දෙපළකද? එක තැනකද? දැන් ඔයාලට සාමාන්‍යයෙන් බැලුවහම වෙන්නේ අපි ඉපදලා අවුරුදු 70ක් ඉඳලා මැරෙනවා 60ක් ඉඳලා මැරෙනවා මාස 3න් මැරෙනවා මාස 2කින් මැරෙනවා ඔය විදිහට ඔබ ගන්නවා කාලයක් ගන්න. නමුත් පින්නත් මේ ධර්ම දෙකම තියෙන එක තැන. උපත්යයි මරණයයි දෙකම තියෙන එක තැන. දෙපළකද? ඒක ඔබ වැඩි අහන්න ප්‍රශ්න. උපත විවර්තයෙන් එක තැන. ඒක ඔප්පු කරන්නේ කොහොමද? මේ සසර මේ අසකන්නාගේ දිය ශරීරයේ වලලක් වගේ චක්‍රයක්. චක්‍රේ ඕර්ධනකින් කැපුවොත් කොන් දෙකක් යනවා. එක කොනක් මුලේ ගියොත් අනිත් කොනක් කොරේ. නමුත් අගමුල කාටවත් පෙන්වන්න බෑ. එක කොනක් මුල කොනේ කිව්වොත් තමයි අනිත් කොනක් කොර වෙන්නේ. අනිත් කොන අග කොනේ කිව්වොත් තමයි අනිත් කොන මුල කොන වෙන්නේ. දැන් වලල්ලක් කපලා ගත්තාම කොන් දෙකක් තියෙනවා. කොන් දෙකෙන් ඔය ගැටුර කියන්න බෑ මේ කොන මුල කොන මේ කොන අග කොන කියලා. ඒ වගේම මේ ඉන්ද්‍රිය පහ ලබාගෙන ඉන්න සංසාරේ කාටවත් අගමුල හොයන්න බෑ. අගමුල හොයන්න බෑ කියන්නේ අහවල් කාලේ උපන්න මෙන්න පළමුවෙන් උපන්නේ මෙතන ඊට පස්සේ මේ දිගට එනවා තවම ඉව සංසාරේ ඉවර කියලා වැටුල කියන්න බෑ. අගක් කුලක් වෙන්නේ නැහැ වෙන්න. නපඤ්ඤායති. ඒක ප්‍රඥාවර දෙක බලන්න බැරි. අගක් මුලක් මේ සංසාරේ තියෙනවා. ඒකට ඒකේ තේරුම මොකද? අනාදිමත් සංසාරේ ඉපදී දුක් විඳ එක තමයි වෙන්නේ. මේ උපත්ති මරණය මේ දිත්තේ පිළියරක දුක් වෙනවා. ඒකට මේ පිළිගැනීම තමයි අපි ළඟ තියෙන්නේ. කවුද උපතට කැමති නැත්තේ? කවුද උපතට කැමති? විපතට කැමතිද? විපතට කැමති. හරි පුදුම කතාවක්. උපතට කැමති වෙනවා විපතට අකමැති වෙනවා. දැන් බලන්න වලල්ලක් කැපුවාම දෙපැත්තක් එක පැත්තක් උපත වුණොත් අනිත් පැත්ත විපත. බලන්න ඒ ස්වභාවය නෙමෙයි අපේ ළඟ තියෙන්නේ කියලා. දැන් ඉන්ද්‍රිය අපි දැන් අවදි වෙච්ච වෙලාවේ අපි උපත කියලා ගත්තොත් අපි ජීවත් වෙනවා කියලා ගත්තොත් ඔබට අද ඉන්ද්‍රිය යනකොට මොකද වෙලා තියෙන්නේ? ඈ? ඊතන ඔබ මුකුත් දන්නේ නැහැ. මුලාවත් එක්ක තියෙන විපත. මුකුත් දන්නේ නැහැ. ඉතින් මේ ස්වභාවය ඔබට නැද්ද?
ඊළඟට මම තව දෙයක් අහනවා. ඒකත් ඒ වගේම ගැඹුරු දෙයක් වචෙන් ගත්තාම නම් උඩ පැහැදිලියි. ආපහු ගන්නේ තදනින්ද. මේ තදනින්ද කියන අවස්ථාව ගන්න. තදනින්දේ මේ කෙනා කියන එක නේ ඒ අවස්ථාවේ මැරෙනවා. ඒක ප්‍රශ්නයි. මේ තදනින්ද කියන වචනේ වලට තේරුම් ගන්න පුළුවන් වෙනවා එතන. තදනින්දේදී යම් කිසි කෙනෙක් මැරෙනවා. මේක අහන්න. මොකද ඔය අතෙන් ගියද? තදනින්දේදී තමයි මැරෙනවද කියලා හිතුවේ. ඈ? හොඳයි එහෙම තේරෙන්න මෙහෙම කියන්න. ඒක උදාහරණයක් පෙන්නන්නේ හැබැයි එහෙම කරන්නේ. අපි දැන් තියුණු ආයුධෙන් ගහලා තදනින්ද ඉන්න කෙනෙකුගේ බෙල්ල වෙන් කරනවා. මේ උදාහරණයක්. ඒකෝට මම අහන්නේ එයයි තදනින්දේදී මැරෙනවද? එහෙමද? මැරෙනවද? තදනින්දේ කවදාවත් මැරෙන්නේ නැහැ මේක. ඒකයි මේ තදනින්ද කියන තෝරගන්න ඕනේ කියලා කිව්වේ. තදනින්දේ මැරෙන්නේ නැහැ. මැරෙන්නේ කොහොමද? එහෙම කරොත් වේදනාවත් එක්ක වේදනාව මත වෙනවත් එක්කම ඉන්ද්‍රයන්ට. අර බලාපොරොත්තු නැති රූපයකට බලාපොරොත්තු වෙනවා. ඒ පාරේනෝ මෙතන දෙන්නේ වේදනාවට. වේදනාවට ආහැටි එන්නේ රූපෙට. එන්නේ රූපෙට එන්නේ. ඒ රූප වේදනාවක් තමයි. ඒතර වේදනාවට එනකොට එන්නේ කොහෙටද? අපකරණාගේ දිව ශරීරයට. ඒකනේ මැරෙන්නේ කොහොමද? මැරෙන්නේ කොහොමද කියලා අහුවා. ඉන්ද්‍රයන්ට ඇවිල්ලා. ඉන්ද්‍රයන්ට ඇවිල්ලා නැතුව මැරෙන්නේ නැහැ. නැත්තම් එහෙම අරින් මරලා දැම්මම එහෙම නම් එහෙම උපදින්නේ නැහැ. දැන් උපදින්නේ ඔය හේතුව නිසා. ආපහු ඉන්ද්‍රයන්ටම එනවා. දැන් ඒකවල මැරෙන්නේ මොනවද? ඉන්ද්‍රයන් එක තියෙන කෙලෙස්. ඉන්ද්‍රිය නෙවෙයි. ඉන්ද්‍රිය කියන්නේ පසතු සුළු ඉන්ද්‍ර වර්ණ ගන්ධ රසෝය. ඒක සුද්ධාර්ථයටයි කියන්නේ. ඒව මැරෙන දෙයක් නෑ ඒක කාටවත් නැහැ. මැරෙන්නේ මොනවද? ඉන්ද්‍රිය ස්වභාවයෙන් හරිගසගත්තු ඉන්ද්‍රිය නිසා හරිගසගත්තු කෙලෙසුයි මැරෙන්නේ. කෙලෙස් තමයි උපදින්නේ. දැන් උපදින්නේ මොනවද? සතේ පුද්ගලෙක් නෙමෙයි. ඔබේ සංසාරේ උපදින්නේ කෙලෙස්. මැරෙන්නේ කෙලෙස්. දැන් මේක බලමු සම්මා සම්බුදුරන් වහන්සේ දේශනා කරපු ධර්මයේ තුල. ලෝතර සම්මා සම්බුදුරන් වහන්සේ අපේ ධර්මයේ කියනකොට වේදයේ කියන ප්‍රශ්නේ මේ කියන්නේ. වේදාන්තර බ්‍රාහ්මණයෝ අපිට ගැන්නුවේ. දැන් නම් ඒක නැහැ ගන්නන්නේ. එදා ඒ ගැන්නුවේ මේ කුඩා ළමෙක් උපන්නා. ඒ කියන්නේ මව කුසෙන් බේ වුණා. මේ ළමයාට තියෙනවා මෙත්තාව, කරුණාව, මුදිතාව, උපේක්ඛාව. මේ කුඩා ළමයාට මෙත්තාව, කරුණාව, මුදිතාව, උපේක්ඛාව කියනවා කියන්නේ. කවුද? මේ වේදාන්තර පඬිවරු. මේ ළමයා මේ මෙත්තාව, කරුණාව, මුදිතාව දීර්ඝව වැඩෙනකොට මේක ප්‍රගුණ කරා නම් මේක දියුණු කරා නම් මේ ජීවිතේදී කාරණ 10ක් යාට සිද්ධ වෙනවා. Tamanට වාක්‍යයක් විදියට. ඒකට 11 වෙනි කාරණට වෙනවා මරණයටපත් වෙලා බ්‍රහ්ම ලෝකෙ උපත් වෙනවා. දැන් ඒ දේශනා ගත්තොත් මෙත්තානිසංස සූත්‍රය නම් බලන්න. මෙත්තානිසංස ඒ ගත්තට මෙත්තා කරුණා මුදිතා උපේක්ඛා කරන සතර ධර්ම වෙනවා. මෙත්තානිසංස සූත්‍රය ගත්තාම සුඛං සුඛති සුඛං පටිභුඤ්ජති නපාපකං සුඛිනම් පස්සති මනුස්සානම් පියෝ හෝති අමනුස්සානම් පියෝ හෝති දේවතා රක්ඛන්ති නාස අද්ධි වා විසන්වා සත්තන්වා කමති තුවටං චිත්තං සමාධියති මුඛවන්නෝ විප්පසීදති අසම්මුල්හෝ කාලං කරෝති. ඒකට මේ කාරණා 10ක් උතෙන් කිව්වා. ඒකට 11 වෙනි කාරණා තමයි උත්තරින් අපට විඥාන්තෝ බ්‍රහ්ම ලෝකෝපකෝති. ඒකට මෙත්තාන සංසුද්ධ කරන කෙනාට වේදාන්තර බ්‍රාහ්මණයෝ අපිට කියන්න ගන්නවා. දැන් අතාවදීන කියනවා සුඛං සුපති හොඳට නිින්ද යනවා. මෙත්තා කරුණා මුදිතා උපේක්ඛා කළ මේ ධර්ම හතර යම් කිසි කෙනෙක් වඩනවා නම් ඉන්නවා නම් එයාට හොඳට නිින්ද යනවා. සුඛං පටිභුඤ්ජති කියන්නේ හොඳට අවදි වෙනවා. නපාපකන සුඛිනම් පස්සති නරක හීන පේන්නේ. මනුස්සානම් ප්‍රිය හෝති. මිනිස්යොත් යාට ප්‍රියයි.
මෙත්තා කරුණා මෙත්තා උපේක්ඛාක ධර්ම වඩ කට්ටියට මනුස්සයෝ ප්‍රියයි. අමනුස්සානම් පියෝ. අමනුස්සයෝත් ඒකට කැමතියි. අමනුස්සයෝත් ප්‍රියයි. මනුස්සානම් පියෝ. අමනුස්සානම් පියෝ. දේවතා රක්ඛන්ති. දෙවියන්ගේ ආරක්ෂාව ලැබෙනවා කියනවා. දේවතා රක්ඛන්ති. නාස අග්ගිවා විසන්වා සත්තන් වා කමති. වසවිස ගින්දිය අවියාවිද වලින් විනාශ කරන්න බෑ. නාස අග්ගිවා විසන්වා සත්තන් වා කමති කියන්නේ වසවිස ගිනිදිය අවියාවිද වලින් විනාශ කරන්න බෑ. නාස අග්ගිවා විසන්වා සත්තන් වා කමති. තුවටන් චිත්තං සමාධියති. සිත වහාම සමාධිගත වෙනවා. සිත සමාධියට පැනනගිනවා. තුවටන් චිත්තං සමාධියති. මුකවන්නෝ විප්පසීදති. ඒ මෙත්තා කරුණා මුදිතා උපේක්ඛා කියලා ධර්ම විහාරයේ කටි හැම කෙනෙක්ම දකින්න ප්‍රියයි. මුකවන්නෝ විප්පසීදති. අසම්මුල්ලෝ කාලං කරෝ. සිහි මුලා නොවි කල්රේ කරනවා. එතකොට ගුවම් කාම 10යි. ඊළඟට අර ඒගොල්ලෝ මරණය පිළිගන්නවා. උත්තරින් අපටි විඥාන්තෝ බ්‍රහ්ම ලෝකෝපකෝති. මරණයෙන් පස්සේ බ්‍රහ්ම ලෝකෙ උප්පත්ති ලැබනවා කියලා ඒගොල්ලෝ ගන්නවා. ඒකට මෙත්තානි සංසූත්‍රයේ මොකද්ද ප්‍රතිවල්තිය? මේ කියන කරුණු 10 මේ ජීවත් වෙන ලෝකෙට. ඒකට 11 වෙනි කාරණේ මරණයෙන් පස්සේ බ්‍රහ්ම ලෝකේ උප්පත්ති ලැබනවා කියලා කියනවා. ඒකට මේ ධර්මය කියන්නේ කවුද? වේදාන්තර. වේද ධර්ම. ත්‍රිවේදීය ධර්ම තමයි මේ කතා කරන්නේ. ඒකට මෙත්තා කරුණා මුදිතා උපේක්ඛා කියන ධර්මයේ පිළිවෙත් කුමාරු කියන කරුණුත් තිබුණා. ඒව දිගට භාවිතාවට ආවා. දැන් ඔබේ ලේමස් ඇටනහර විනිවිද කියලා තියෙන ධර්ම. ඒක ඔබ බුදුහාඳුරන්ගේ කිව්වොත් ඒක විශාල වරදක්. ඒක බුදුහාඳුරන්ගේ නෙමෙයි. නමුත් මේ ගුණධර්ම ශ්‍රේෂ්ඨයි. නමුත් ඔබේ ඒ බුදුහාඳුර කිව්වා කියලා කියන්නේ. ඇයි? බුදුහාඳුර පහළ වෙන කාලෙනොත් මේ කියන ධර්ම තිබුණා. ඒතර පෙන්වන්නේ මොකද්ද? කෙලවර බ්‍රහ්ම ලෝක යන එක. එතකොට මේ මිනිස්සු සාපේක්ෂවාදී චින්තනය හරහා යන්න පුළුවන් ඉහළම මට්ටම. චින්තනය හරහා. මොකද ඒ අත දෙරේදී. ඒක දැනගෙන හිටියා. දැන් සාමාන්‍යයෙන් අපි කියන විදිහට ගමනම් බඩපොටි ගන්නකොට. සතර අපාය. දිව්‍ය ලෝක 6. මනුස්ස ලෝකයේ තුල. ඒතකොට එතන කාමාවචර භූමි 11යි. සැප දුක විඳින නිසා. විඳිනයක් කරන්නේ ওই කාමාවචර භූමිය වල. දිව්‍ය ලෝකේ සැප විඳිනවා. සතර අපායේ දුක් විඳිනවා. මනුස්ස ලෝකේ සැපයි දුක දෙක විඳිනවා මේක කවරම් කරගන්න. ඒ කියන්නේ මනුස්ස දිව්‍ය ලෝකයට යනවා. අපායට යනවා. ඒ ලබාගත් ජීවිතේ. අපායේ ඉනකොට දුක් විඳිනවා. දිව්‍ය ලෝකේ ඉනකොට සැප විඳිනවා. ඒක අපාය කියන එක දැන් තියෙන්නේ කොතනද? තමා තුලමයි. වෙන කොහෙවත් නෑ. එතන පෙන්වන්නේ බණකොටේ කාමාවචර භූමි 11ක් හැටියට. ඇයි භූමි කියලා කිව්වේ? නාමයයි රූපයයි අරගෙන විදින. නාම රූප දෙක අරගෙන වින්දනය කරන නිසා අපි ඒකට කියන්නේ භූමි කියලා. කාමාවචර භූමි 11යි. බණපොතේ පෙන්වන කාමාවචර භූමි 11ක්. ඊළඟට පෙන්වන්නේ එයින් එහාට තියෙන්නේ ධ්‍යාන. ධ්‍යාන වඩන. මොන භාවනාවකට යන්නේ ඒකයි. මොකද මේ ධ්‍යාන වඩනවා කියන්නේ. දැන් අපි ධ්‍යාන වඩන්න ගත්තත්, කතා කරන්න ගත්තත්, හිතන්න ගත්තත් අපිට මේ දෙක නැතුව හිතන්න බෑ. නමයි රූපය නැතුව. නමයි රූපය අරගෙන තමයි අපි කතා කරන්නේ. නමයි රූපය අරගෙන තමයි අපි හිතන්නේ. ඒක නාම රූප දෙක අරගෙන තමයි අපි කතා කරන්නේ, හිතන්නේ. කල්පනා කරනකොට නාම රූප දෙක. ඒක නාම රූප දෙක අරගෙන මේ නාම රූප දෙකේ වින්දනය නිසා වේදනාව ඇති වෙන නිසා මේ භූමිය වලින් මනුස්සය නිදහස් වෙන කල්පනා කරනවා. භූමියෙන් තොර වෙන්නේ. ඒ භූමියෙන් තොර වෙන්න නම් මේ නාම රූප දෙකේ ගැටීමෙන් තොර වෙන්න ඕන. ඒකට ඒකට උත්සාහ ගන්නවා මේ නාම රූප දෙකෙන් තොර වෙන්න. ඒකට ඒක එහෙම පුරුදු කරන්න ගියාම යකට ඇති උනේ මොකද්ද? తాවකාලිකව නාමයෙන් අයින් වෙලා රූපේ ඉන්න පුළුවන් බවක් ඇති වෙනවා. ඒක නාමයේ සී කරන්නේ නැහැ. රූපේ එහෙම පිළිගන්නවා. අපි ඒකට කියන්නේ ධානය. දැවිය මොකද්ද? తాවකාලිකව අරූපේ දවලා රූපේ පිහිටුවා. ඒකට කියන්නේ ධානය කියලා. සමහර විට රූපේ දවලා අරූපේ පිහිටෙවොත් ඒක ධානය. ඒක අරූප ධානය. රූපේ පිහිටලා අරූපේ දවනකොට මොකද ඒක? රූප ධානය. රූපේ දවලා අරූපේ පිහිටනකොට අරූප ධානය. ඒක ධානය කියන්නේ
ඒක ඒ ධානය කියන්නේ ඒ අවස්ථාව විතරයි. ඒකෙන් බැහැරුණාන් පස්සේ ආවෝ නාම රූප දෙක මෙන්න. ඒ ධාන වශයෙන් ගත්තාම මේ ධාන කියන අවස්ථාවේ උත්තරීතර අවස්ථාව තමයි ධානය කියන එකේ වටිනකම තමයි වෙන්නේ මේ මිනිස්සෙක් කරන ගැතිය. තිරසනාගෙන් මිනිස්සය වෙන් කරන්නේ උතනින්. ඒක ප්‍රථම ධානාංගය මොකද්ද? ඔයත් බණපතෙන් අහලා තියෙනවා සාපේක්ෂවාදී චින්තනය. මේ කියන්නේ වේද ධර්මයි. මොකද්ද භාවනා කරනකොට දැන් අපි ගන්නෙ මොකද්ද පළවෙනි ධානාංගය? විතක්ඛය විචාර. මොකද්ද? විතක්ඛය විචාරය තමයි පළවෙනි ධානාංගය කියලා ගන්න. මේක ගන්නේ සූත්‍ර පිටකේ හැටියට එකක් විදියට. අභිධර්මයේ පිටකේ ගන්නකොට විතක්ක විචාර කියන එක දෙකක් එකට ගන්න. ඒ දේශනාවල අවශ්‍ය විතරයි. සූත්‍ර පිටකේ ගන්නේ විතක්කය විචාරය කියන්නේ ධානාංග එකක්. සූත්‍ර පිටකේ. දැන් විතක්කය විචාරය කියන්නේ කොහෙද මේක පිළිගන්නේ? ඒක පිළිගන්නේ පිටනන්නේ අපි ඇහැ බාහිර දිහා බලනකොට ඇහෙන් අරමුණක් ගන්නකොට කනෙන් අරමුණක් ගන්නකොට නාසයෙන් අරමුණක් ගන්නකොට දිවෙන් අරමුණක් ගන්නකොට කයෙන් අරමුණක් ගන්නකොට මේ අරමුණු ගන්නකොට එතන අපිට පහළ වෙන සිද්ධිය ඒ අරමුණ පිළිබඳව පිළිගැනීම පිළිමැදීම දෙකක් සිද්ධ වෙනවා. එතන මෙන්න මේ දෙක සිද්ධ වෙනවා. ඒකට අපි කියනවා විතක්කය විචාරය. පිළිගැනීමත් එක්ක පිළිමැදීම. ඒක නිතර නිතර පිළිමැදීම. ඇහෙන් ගත්ත දේ දැන් උදාහරණයක් කිව්වොත් දැන් අපි කෙනෙකුට ඇහෙන් බලලා ඒ විදිහේ රූපයක් අරගෙන පිළිඅරගෙන පිළිමදිනවා. ඒක අපි කියන විතක්කය විචාරය. තාවිදියෙන් කිව්වොත් මෙන්න මේකයි. ඒක අපි ධානයක් කියලා කියන්නේ මොකද? ඒ රූපේම පේනවා නාමයේ නැතුව. විතක්ක විචාරණ උපසමාය. ඒ කියන්නේ විතක්ක විචාරේ තොරව අපිට ඒක පිළිගන්න පුළුවන්. ඒකෝට මනුස්සයන්ට ওই ගතිය තියෙනවා. ධානය. දැන් මේ කිව්වට ඔයකට තේරුන්නේ නැහැ. මම මොකද මේ කිව්වේ? මම ඔයකට නිදර්ශනයක් පෙන්නන්නම් ඒකට. මේ ධානය කියන්නේ මොකද? දැන් මම නැවත හැමදාම කියන්නේ මෙන්න මේ විදියයි. දැන් ඔබ මේ ඉන්ද්‍රිය විතරගෙන ඉන්නවා. මම සතෙක් ගෙන්නනවා. උදාහරණයක් මේ කියන්නේ. සතා ගෙල්ලා අපි කියන වෙන මුට අඬ දෙකක් තියෙනවා. මුට කන් දෙකක් තියෙනවා. කකුල් හතරක් තියෙනවා. වලිගයක් තියෙනවා. මම කියන හරක. ඒක කියලා අපි කියනවා. දැන් ඔයන්ට මේක අර ඉන්ද්‍රයන්ට ගත්ත මේ අර රූපෙ දිහා. රූපෙ දිහා බලලා වැඩ කරේ. ඇහැට අරගෙන ඒ අරමුණ අර අන් දෙක පිරිමැදලා ඒ තමන් ඔබට ඒක ඒ රූපෙ පිළිබඳව හොඳ දැනුමක් ආවා. ඊළඟට දෙවෙනි අවස්ථාවේ මම ඔබට හරක ගෙනල්ලා පෙන්නන්නේ නැහැ. දෙවෙනි අවස්ථාවේ මම ඒ හරක ගෙනල්ලා පෙන්නන්නේ නැහැ. නමුත් මේ හරක ගැන කතා කරනකොට මොකද ඔබට එන්නේ? අර හරක පේනවා. මොකද තේරුම් ගත්තද? එවන්ට මේ හරක කියන එක අර අරමුණ නොදුන්නට ඔය අඳුරනවා. ඒ කියන්නේ මේ හරකයි කියලා ඔබ දැනගන්නවා. මොකද මේ ඇතුලේ මොකද ඇතුලේ ඒක තමයි රූපාවචර ධානය. එතකොට ඒ වගේ ධාන උච්චන කොච්චර තියෙනවද? ප්‍රමාණයක් නතු තියෙනවා. මේ වචන වලින් අපි එක්කවල තියෙන ධාන. හැබැයි නමුත් ඒ මතක තියාගන්න ඒ රූප විතරයි විතර පේන්නේ. ඒකට නමක් දීලා තියාගන්නේ නැහැ. ඒකට නමක් දෙන්නේ නැහැ. රූප විතර පිළිඅරගෙන තියෙනවා. ඉතින් එහෙම ගත්තාම ඊළඟට එතන පිළිගන්න පුළුවන් ගත්තාම ඒක තාම පාද තියෙනවා. විතක්ක විචාරය කියන එක ඇත්තටම එතන පිළිගන්න පුළුවන්. ඊළඟට ප්‍රීති සැප සුඛ මේ කියන්නේ මේ අපි ඉඳලා බව නෙමෙයි. එතන සියුම් සුඛ ඒකත් ගත්තා. එක තැනක අරමුණක ඇහෙන් දැකපු අරමුණ නැත්නම් කනෙන් අහපු අරමුණ එහෙම පිළිගන්නේ රූපේ පිළිගන්න පුළුවන් ගැතියක් තියෙනවා. දැන් උතෙන් කියනවා විතක්ක විචාර වලින් තොරව ප්‍රීති සුඛ ඒකතරයෙන් තොරව උපේක්ඛා සති. උතෙන් කියන්නේ ඒ උපේක්ඛා සතිපාසුති චතුර්ථ ධානං උපසම්පජ්ජ විහෙරති. අන්න චතුර්ථ ධානපත් වලින්. ඒ චතුර්ථ ධානය කියලා භාවනාවට කරලා යන්නේ ඔන්න ඔතෙන්ට. කොතනද? ඒතර ඒ කිසිම අරමුණක් අල්ලගන්න නැතුව රූපේ පැත්තේ අරූපේ නැතුව ඒ රූප ස්වභාවයෙන් ගත කරනවා. උපේක්ඛාවට කියන්නේ එකක්වත් අල්ලගන්න තුනේ. ඒතර මේ ධානය චතුර්ථ ධානය. ඊට පෙන්නන්නේ මේ වඩනේ කෙනා. මේ ධානය වඩන කෙනා. මේ ධාන හතර වඩන එක. විතක්ක විචාර කියවා එක. ප්‍රීති සුඛය ගත කරන තුනක්. මේ ධාන හතර අංග වඩන කෙනා රූපාවචර
ඒ වඩන ආකාරයෙන් එයා වෙනස් වෙනවා. කෙනෙක් හීන විදියට සාමාන්‍ය විදියට වඩනවා. කෙනෙක් ප්‍රණීත විදියට වඩනවා. කෙනෙක් උසස් විදියට වඩනවා. කෙනෙක් මධ්‍යම විදියට වඩනවා. ඒතර ක්‍රම හතරකින් මේ ධර්මයේ වඩන නිසා අර කියන ධ්‍යාන හතර ආකාරයෙන් හතර ඊට 16යි. හතරක් 16යි. මොනවද මේ? රූපාවචර බ්‍රහ්මතල. දැන් අර බ්‍රහ්මතල. දැන් භූමි නෑ ඊට. භූමි නෑ දැන් අර මනසේ පීඩෙව්ව තල. වශයෙන් 16ක්. ඒ බ්‍රහ්මතල 16 තමයි වෙනන්නේ අර බණ පොතේ පෙන්නන්නේ. ඒතරම් බලන්න. බලන් අරගෙන බ්‍රහ්ම පුරোহিত, බ්‍රහ්ම පාරිසජ්‍ය, මහා බ්‍රහ්ම කියලා පටන් අරගෙන මේ බ්‍රහ්ම ලෝකය කියලා පෙන්නන්නේ ඒක. ඒතර බ්‍රහ්ම ලෝක ලබාගන්නේ ලෝකෝත්තර ධර්මයක් නෙවෙයි. සාපේක්ෂවාදී චින්තනයෙන් අපි මේ ජීවිතේ ලබා ගන්න ධර්මයක්. භාවනාව. ඒ රූපාවචර බ්‍රහ්මතලයේ පිහිටපු එක්කෙනාට ඒ 16 දැනගත්තට පස්සේ එයාට පුළුවන් ඊළඟට එයින් අනිත් පැත්ත කියන්නේ දැන් රූපය ඇත්තලා අරූපේ පිහිටනවා. ඒ අරූපේ කියන්නේ රූපයක් නැත්තම්. ඒ රූපයක් නැත්තම් තමයි අවකාශය. ඒ අවකාශය කියනවා ඉරක් ගන්න බැරි තැන. ඒතන අනන්ත අවකාශය කියලා කියන්නේ මේක එකක් වශයෙන් ගන්න. අනන්ත අවකාශය. අනන්ත අවකාශයේ කියන ඒ අරූප ධර්ම පිටුව පස්සේ උඩ රූපයක් නැහැ. ඔයගේ ශරීරයේ අනන්ත අවකාශයක්, ලෝක ධාතුවම අනන්ත අවකාශය. හැබැයි ඒක නිවන නෙමෙයි. ඒ ධ්‍යාන තලයේ පිටත. අරූප ධ්‍යානය කියලා කියනවා. අනන්ත අවකාශයේ පිටත. ඊළඟට තවත් මේ ධ්‍යානය දියුණු කරනවා. දැන් රූප පැත්ත නෙමෙයි අරූප පැත්ත. මේ අනන්ත අවකාශය කොහෙද තියෙන්නේ කියලා බලන්න. මේ අනන්ත අවකාශය කොහෙවත් නෙමෙයි කියන්නේ අරූපමනේ. අන්න මනත් අරූපයි. මනේ අනන්ත අවකාශයේ තියෙනවා කියන එකට කියන්නේ මොකද්ද? බණ පොතේ පෙන්නන්නේ විඥානංචායය. මේවට කියන කාලය. කල්ප 20 තියෙනවා. ආකාසඤ්ඤාට කල්ප 20යි. විඥානංචායට කල්ප 20යි. මේ ආයු කියන නිසා ඒ නිවන නෙමෙයි. නිවනේ ආයු නෑ පින්නත්. නිවන කියන එක උපදින මරණ එකක් නෙවෙයි නිසා එතන ආයු නෑ. මේ ආයු ආකාසඤ්ඤාට කියත් ආයු තියෙනවා. විඥානංචායන කියන එකත් ආයු තියෙනවා. ඊළඟ ආදින්ඥාඥාය කියලා කියන්නේ මොකද්ද? මනේ අවකාශයේ හැර වෙන කිසිවක් නැහැ කියන අර්ථය. මනේ අවකාශයේ හැර වෙන කිසිවක් නැහැ කියන අර්ථය තමයි ආදින්ඥාඥාය කියන්නේ. ඒතර ආදින්ඥාඥායන සමාදිනවා. ඒ ආදින්ඥාඥාය ලබනම අරූප ධානය. එතන බණ පොතේ උගන්වනවා අද ඒක උගත් දුරට වැහිලායි කියන්නේ සත්ත්ව විඥානක්ක තිතිය. උතන අර සත්ත්ව බුද්ධංගා කියලා දාලා ඉන්න උන් දෙන්න. සත්ත්ව බුද්ධංග කියන්නේ ලෝකෝත්තර ධර්මයක්. බුද්ධංග නෙමෙයි සතා නිරන්තරයෙන්ම සිත පවත්තන ස්ථාන 30. සත්ත්ව විඥානක්ක තිතිය. සතා මේ හැම සතෙක්ම මේ සතා ඔය කියන ස්ථානයක සිත පවත්ත ගන්නවා. මොකද්ද? සතර අපායේ, දිව්‍ය ලෝක 6, මනුස්ස ලෝකේ. එතන කාමාවචර භූමිය 11යි. රූපාවචර බ්‍රහ්මතල 16යි. ඔයින් එහි. එහෙම නැත්නම් අරූපාවචර තල 4න් 3ක. එතන මොකද කියන්නේ? සත්ත්ව විඥානට පිටිය. ඒ කියන දන හිතපවත්වා. ඒතර ඔය මේ ඔයගොල්ලෝ මේ මනහර හැම කෙනෙකුටම ඔබ දැනගත්තත් නොදැනගත්තත් ඔය කියන තැන් වල හිතපවතින. ඒකයි ඔබ මිනිස්සෙක් කියලා කියන්නේ. හැබැයි ඔබ ඒ අඳුරන්නේ නැහැ ධ්‍යාන. මේ බණනකොට ඒව මතුවෙනවා. දැන් ඒතර භාවනා නැකරද ඔබ භාවනා කරලා තමයි මේ සසර මේ ඇවිල්ලා තියෙන්නේ. ඒ භාවනා ශක්තිය නිසා තමයි ඔබට ඒව මතුවෙන්නේ. මේ ධර්ම දේශනා කරකට අතම් වෙනකොට මතුවෙනවා. සමහර අරූප ධානයක් මතුවෙනවා. ඒ අරූප ධානයක් මතුනොත් ඊට හිතන නිවන් දැක්කයි. ඒක තමයි දැන් සමහර කට්ටිය මම නිවන් දැක්කා මට ආලෝකයක් පහළ වුණා. කියලා ඒ වගේ කතා කියන්නේ අර තමන් ප්‍රගුණ කරපු ධානය වලටපත් වෙනවා. ඒ ධානය වලකට පතරේම ඉනකොට යාට ඒ ස්වરૂපයම පේනවා. ඉතින් මේක පෙන්නත් නිවන නෙවෙයි. ඔය භාවනා කරලා රූපාවචර ධානය ලබා ගන්නකොට අරූපාවචර ධානය ලබා ගන්නක ඒක නිවන නෙවෙයි. ඒක සාපේක්ෂවාදී චින්තනයේට අයිති අඩංගු ධර්ම. ඒක ලෝකෝත්තර නෙවෙයි. චින්තනයට අඩංගු. ඊළඟට වෙන්නේ දැන් ආකින්චඤ්ඤායතන පුරුදු කරපෙන්න. මනේ කිසිවක් නැහැ කියලා
තම ආකින්චඤ්ඤාය. මනේ අවකාශය හැර කිසිවක් නැහැ කියන අර්ථය. එතෙන්ටපත් වුණ ගන්නට එයින් එහාට යනවා පින්නත් එයයි භාවනාවෙම ඉන්නවා. එන අසිත අවදාය මේ කියන්නේ. එතන තියෙන සියුම් ධර්මයක් කරන්නේ මේම ප්‍රණීතයි මේම රසයි කියලා අරගෙන හිටියා. ඒක සීය පාත කරනවා මේම ප්‍රණීතයි කියලායි සීය පාත කරගෙන ඉන්නේ. ඒ මොකද? නේව සංඥා නා සංඥා. එතන මෙතන ප්‍රණීතයි කියලා තමයි ඉන්නේ. ඒතකොට පින්නත් ඒ සිතේ වැරෙන්න පුළුවන් සාපේක්ෂවාදී චින්තනය හරහා යන්න පුළුවන් ඉහළම මට්ටමට. සංඥාව ඇතනට කියන්නේ. එතන ගියාට පස්සේ මොකද වෙන්නේ? ඒ එහාට ඉන්ද්‍රිය හරහා මනුස්සයාට සිත වඩන්න පුරුද්දක් නැහැ. ඒක කර්ම දෙකක් නිසා සිද්ධ වෙනවා. නමුත් ඔබට ඒ එහාට බලන්න බෑ. ඒ වඩන්න පුළුවන් ඉහළම මට්ටම තමයි නේව සංඥා නා සංඥා පිටකප්පා. ඊට පස්සේ ඔබලා හැම කෙනෙක්ම යන්නේ භාවනා මධ්‍යස්ථාන කට්ටියත් එහෙමයි වෙන කට්ටියත්. ගුරුවරයෙක් ගෝලයට යන්නේ අඩනින්දට තදින්න. මේ අඩනින්ද තදින්න කියන්නේ එතන පවතින සිහියක් නැහැ. සිහිය නැතුවයි අඩනින්දට ගියේ. සිහිය තියනවා නම් අඩනින්දට යන්නේ නැහැ. තදින්දට ගියේ සිහිය නැතුවයි. මේක ඔබට පැහැදිලි වෙනවා. මෙන්න මේ එතකොට දැන් අපිට පේන මහා විශාල මේ හැම කෙනෙක්ම පන්සලේ ඉන්න හා විතරක් නෙවෙයි හැම කෙනෙක්ම මහා මුලාවකට අය හොල කියන්නේ. මේ ඉන්ද්‍රිය පිළි අරගෙන කෙනෙක් ඉන්නවා කියලා අපි කොටෙක් කතා කරලා ගියත් අපි මොකද වෙන්නේ? ඉන්ද්‍රිය වලට යන්න පුළුවන් ඉහළම මට්ටම තමයි සංඥාව අතරට කියන්නේ. එතනට ගිහිල්ලා අර විසඤ්ඤ භාවයෙන් තමයි ඉන්නත් දෙන්නේ. ඒතකොට පින්නන්නේ මේ චක්‍රයෙන් අයින් වුණේ නැහැ. මේ චක්‍රය තුලමයි ඉන්නේ. අර අසිත අවසා ආධාරකාරාම උත්තකාරාම ඒ පඬිවරු එකිනෙක මේ චක්‍රයෙන් අයින් වුණේ නැහැ. ඒ නිසා ඒවා ලෝකෝත්තර ධර්ම නෙවෙයි. සමතය සම්මුතිය. සමත ධර්ම. සමත භාවනා කියන්නේ. දැන් ඔබට පේනවා ඒ භාවනා කළා බුදු වෙන්න බෑ කියලා කියන්නේ ඔන්න ඔක නිසා. භාවනා කළා බුදු වෙන්න බෑ කියන්නේ ඔය ඇත්තට සාපේක්ෂවාදී චින්තනයෙන් යන්න පුළුවන් ඉහළම දොර තමයි සංඥාව ඇතේ නැtei කියන තැන. ඉන්නේ යන්න බෑ. ඒ නිසා කවුරු කිව්වත් මේ ලෝකේ භාවනාවෙන් බුදු වෙනවා කියලා භාවනාවෙන් බුදු වෙන්නේ නැහැ. යන්න පුළුවන් ඉහළම මට්ටම ඉන්ද්‍රියයන් ඔච්චරයි සාපේක්ෂවාදී. ඊට පස්සේ පින්නන්ට තියෙන්නේ සිහිය නැති බව. සිහිය නැතුව අඩනින්දට යන්නේ. සිහිය නැතුව අඩනින්දට යන්නේ. ඒකට අඩනින්ද තදනින්ද අද සමාජයෙන් අටගෑවෙලා කියලා තියෙනවා. මේක දන්නේ නැහැ කිසි කෙනෙක්. හැමදාම උතෙන්ට ඔය යත් යනවා. අඩනින්දට කියලා සිහින දකිනවා. අඩනින්දේ කියලා කියනවා. අඩනින්දේ කියන්නේ මොකක්ද දන්නේ නැහැ. තදනින්දට යනවා. තදනින්දේ කියන්නේ මොකක්ද කියලා දන්නේ නැහැ. මේ හැම කෙනෙක්ම දන්නේ නැහැ. හොඳට තේරුම් ගන්න. පින්නන්නේ මේ ගැන බුදුහාමුදුරුවෝ කිව්වේ නැද්ද? ලෝතර බුදුහාමුදුරුවෝ කිව්වේ නැද්ද? බුදුහාමුදුරුවෝ දේශනා කරා. බුදුහාමුදුරුවෝ දේශනා කරාට ඒ ධර්ම වැහිලා තියෙනවා. ඒ ධර්ම වැහිලා තියෙන්නේ කාටවත් මතු කරලා පෙන්නන්න බෑ. ධර්මයේ දැක්කට පොතේට විතර දාලා පෙන්නන්න බෑ. දැන් හාමුදුරුවෝ නම් කියන්නේ අහවල් පොතේ අහවල් පිටුවේ අහවල් පරිච්ඡේදයේ තියෙනවා කියලා. මම එහෙම කතා කරන්නේ නැහැ. මම පෙන්නන්නේ එකම ත්‍රිපිටකය තමයි මේක. ඒ මොකද කිසිම ජගතියකට මේ ලෝකේ ත්‍රිපිටකයක් හදන්න බෑ. කිසිම ජගතියකට ලෝකේ මේ ත්‍රිපිටකයක් හදන්න බෑ. හදන්න පුළුවන් කෙනෙක් කියනවා නැහැ කියලා කියන්නේ. ත්‍රිපිටකයක් හදන්න. මේ ත්‍රිපිටකය කියන්නේ පිටු තුනක්. උදේ තේරුම් කරගන්න. පිටු තුනේ කියන්නේ දැන් පතර ඉරුවක් ගත්තොත් පිටු කීයක් තියෙනවද? පතර ඉරුවක් ගත්තොත් පිටු කීයක් තියෙනවද? පිටු දෙකයි. කොස්කොලයක් ගත්තොත් කීයක් තියෙනවද? පිටු දෙකයි. දෙපැත්ත. කඩදාසි කොලයක් ගත්තොත් පිටු දෙකයි. කෙසෙල් කොලයක් ගත්තොත් ලෑල්ලක් ගත්තොත් දෙපැත්ත පිටු දෙකයි. පිටු තුනක් කරන්න පුළුවන්. දෙකට නැවුවොත් මොකෝ වෙන්නේ? ඒ කොලේ දෙකට නැවුවොත් මොකෝ වෙන්නේ? පිටු හතරයි. පිටු හතරක පුතක් නෙමෙයි කියන්නේ ත්‍රිපිටකය. පිටු තුනක පුතක්. පිටු තුනක පුතක් හදන්න පුළුවන්ද? බාහිරේ පිටු තුනක පුතක් හදන්න බෑ වෙන්නේ. ඒතර ත්‍රිපිටකය කියලා පෙන්වන්නේ ලෝතර බුදුහාමුදුරුවෝ මෙතන. බම්බයක් පමණ ශරීරය තමයි පිටු තුනේ කියන්නේ. මේ පිටු තුනේ පුතයි මේක. මේ පුතේ යටට කියවන්න පුළුවන්. මේ පුත කියවන්න පුළුවන් මම වන්නන්නේ ඒක.
බණපොත් බාහිර පොත් වලට බලා ගන්න ඕන තරමක්. නමුත් ත්‍රිපිටකයේ බාහිරේ නැහැ. ඒක මම බයන්තෝ කියන්නේ. ඔය අර්ථය මොකද්ද? පිටු තුන කියන එකයි. ඔකට තවත් අර්ථයක් තියෙනවා ඉංග්‍රීසියෙන් අර බාස්කට් කියලා. බාස්කට් කියන්නේ අර පොකුරක් ගොඩක් වගේ. ඒ අර්ථ නෙවෙයි පිටු තුනේ පොත. පිටු තුනේ පොත තමයි මේ. මොකද මේ පිටු තුන? මේ පිටු තුන තමයි පින්නත් මේ. එක පිටුවක් ගත්තාම මේ පිටු තුනේ මේ එක පිටුවක් ගත්තාම මේ ඔන්න පළවෙනි පිටුව ගත්තොත් ඔයත් කියවන්න. එකක් ඇස මම හැමදාම කියනවා. එකක් කන. එකක් නාසය. එකක් දිව, එකක් ශරීරය. ඔන්න එක පිටුවක තියෙනවා. ඇස, කන, නාසය, දිව, ශරීරය. ওই පිටුව ඇත්ත ගාව තියෙනවද? තියෙනවනේ. ඊළඟට අනිත් පිටුව බලන්න. මේ පිටුව තියාගත්ත කට්ටිය මේක මේ පිටුව තමයි අපි දරාගෙන උසලගෙන ඉන්නේ. ඒක තමයි ධර්මයේ කියන්නේ. අපි දරාගෙන උසලගෙන ඉන්න නිසා ධර්මයේ කියනවා. මොකද උසලගෙන දරාගෙන ඉන්නේ? ඒක සම්මුත් එහෙමයි අපිත් එහෙමයි. නමුත් පිටසාරට මේක තේරෙන්නේ නැහැ. මනුස්සයට මේක තේරෙනවා. අපි දරාගෙන උසලගෙන ඉන්නේ මොකද්ද? ඇස, කන, නාසය, දිව, ශරීරය කියන මේ පහ. මේ එක පිටුවක්. ඊළඟට මේ පිටුව වරද්දගත්ත හැම කෙනෙක්ම. හාමුදුරුවෝත් වරද්දගත්තා, ඉස්කෝලේ මහත්තයත් වරද්දගත්තා, දාර්ශනිකයත් වරද්දගත්තා, පඬිතුයත් වරද්දගත්තා. හැබැයි වරද්දගෙන කියලා කියන්නේ නැහැ. හැම කෙනෙක්ම කියන්නේ අපි හරි කියලා තමයි රණ්ඩු වෙන්නේ. නමුත් අපි හැම කෙනෙක්ම වරද්දගත්ත මේ අස ගන්නාසේ දියසරේ. වරද්දගත්ත නිසා අපිට තාපටුවක් ඇති වුණා. ඒ පිටුව ඇත්තට වැඩි පේන්නේ නැහැ. නමුත් අපි කතා කරන ওই පිටුව ගැන. ඒක තමයි අරූප පිටුව. හරි? ඒ අරූප පිටුව ගන්නකොට රූප, වේදනා, සංඥා, සංඛාර, විඥාන. අන්න මේ පිටුව පාවිච්චි කරනකොට මේක නොදන්න නිසා තාපටුවක් හරි ගන්නවා. ඒ පිටුවේ තියෙන්නේ අකුරු පහයි. ඇස, කන, නාසය, දිව, ශරීරය ගත නිසා ඒකේ ඇතුලේ මොකද්ද? රූප, වේදනා, සංඥා, සංකාර, විඥාන. දැන් මේ පිටු දෙක තමයි පර්වත දෙකේ කියලා බුදුහාමුදුරු පෙන්නන්නේ. මෙන්න මේ මම කියලා අකුරු දෙකෙන් පෙන්නන්නේ පළවෙනි අකුරෙන් පෙන්නන්නේ ඇස, කන, නාසය, දිව, ශරීරය. මේක වරද්දගත්ත නිසා අපිට දෙවෙනි මායන්න හැදුනා. රූප, වේදනා, සංඥා, සංකාර, විඥාන. දැන් මම කියන්නේ ඇස, කන, නාසය, දිව, ශරීරය කියන මේ පහයි. රූප, වේදනා, සංඥා, සංකාර කියන පහයි. මේ දෙක තමයි මම කියලා කියන්නේ. දැන් උන පිටු දෙකයි. තුන්වෙනි පිටුව මොකක්ද? මේ තුන්වෙනි පිටුව හැදෙන්නේ මේක තමයි භානික කොටත්තේ. අර පළවෙනි පිටුවේ තියෙන පහයි දෙවෙනි පිටුව හැරගත්තේ පහයි. මේ දෙවෙනි පිටුව තියෙනවද? තියෙන පිටුවක්ද? මේ මුලාව නිසා මේ පිටුව අපි හැරගත්තා. අසකරණාංශයේ දිවතරේ පිළිගත්තු නිසා මේ දෙවෙනි පිටුව හැදෙන්නේ. මොකද? රූප, වේදනා, සංඥා, සංකාර, විඥාන. දැන් අපි ඒකක් තියෙනවා කියලා ගත්තා. ඒතර මුල පිටුවක් තියෙනවා දෙවෙනි පිටුවක් තියෙනවා. ඒ දෙකම නමුත් සත්‍ය වශයෙන්ම ගත්තාම ওই දෙක එකතු කරාම තෙන්නේ මොකද? මාන්න එකතු කරාම මැදට මොකක්ද එන්නේ? ප්‍රාසකුල් ලක්ෂ කෙනෙක් වල එකතු කිරීම දැන් මොකක්ද එන්නේ? එතෙන් එන්නේ ණයන්න. ණයන්න කියන්නේ න කියන අර්ථය. නැහැ කියන අර්ථය. දැන් ඔය පොතේ අකු මේ පොතේ පිටු තුන වෙන්නේ. දැන් මම කියලා පිටු දෙකයි න කියන පිටුවයි. දැන් ඔය කොතනද ඉන්නේ? ඔයත් ඉන්නේ ඔය දැනගත්තේ නැතුව අර න කියන පිටුවේ ඉන්නේ. නැති පිටුවේ ඉඳගෙන මේ පැත්තට නමක් දාන නම. එනකට ආරම්භන ගන්න නැති වෙලාවට ගෙදර වාහන පුටුවක් උඩ ඉඳගෙන ඊළඟට අර තමන් කරපු දේවල් සම්බන්ධව නමක් දාලා හිටනවා. ඒත් නම් එතකොට කොතනද ඉන්නේ? මේ පැත්තෙන් ආරම්භ ගන්නකොටත් නමක් දාලා ආරම්භ ගන්නවා. අර වචනයක් කරගෙන ඉඳකොටත් නමක් දාලා හිටනවා. ඒතකොට නම තමයි දෙපැත්තටම තියෙන්නේ. දැන් මොකද්ද? මන අනිත් පැත්තෙන් ගත්තත් මන. මැදෙන් ගත්තොත් නම අනිත් පැත්තට නම. මේක කියන්නේ මේ තමයි මම. දැන් තේරුම්ගත්තයි? මේක තේරුණාද මේ පිටු තුන? එතකොට වචන කොච්චර තියෙනවද? වචන තියෙන්නේ මම කියලා එක වචනයක් ගන්නවා. නම කියලා තමයි වචනයක් ගන්නවා. තව වචනයක් ගන්නවා මම නම මන. එතන වචන කොච්චරද? කොච්චරයි? පද තුනයි තියෙන්නේ. අකුරු කොච්චරද? අකුරු 8යි. මොකද මේ අකුරු 8? මයන්නේ කිව්වම මැඩි අකුරක්. පළවෙනි මයන්න ඇස කන නාසය දිව ශරීරය බැඳලා. ඒක පළවෙනි මයන්න.
දෙවෙනි මයන්න මුලාවෙන් ගත්ත රූප වේදනා සංඥා සංකාර කියන මයන්න. ඒ කියන්නේ ඒකත් බැඳියා පුරා. ඒතකොට මේ දෙකේම නයන කොච්චර බැඳියද? ඒක 10ක් බැඳියා පුරා. නයන කියන්නේ නැති 10ක්. ඒක නිසා දැන් අපිට ඉන්නවා මාරයෝ. දස මිම්බරක් මාර. දැන් අපිට දස මිම්බරක් මාර පේනවා. පේන්නේ නැද්ද? මොකද මේ දස මිම්බරක් මාරය කියන්නේ? බාහිරින් එන කට්ටියක්ද? නෑ වෙන්නත්. මේ පහ වරද්දලා ගත්ත පහයි දෙක එකතු කරා මැද දෙක පිළිගත්තයි නෑ. මම තමයි මට තමයි දස මිම්බරක් මාරේ ඉන්නේ. මාරයෝ තමයි මේ ඉස්සරහා ඉන්න පත් දෙනයි. අර පිටිපස්සෙන් ඉන්න පත් දෙනයි. දැන් මාරයෝ කොහෙද ඉන්නේ? මේ නයන්න කියන තැන තමයි මාරයෝ ඉන්නේ. න කියන එක ගත්තාම දැන් නමක් දාලා ගන්නෙත් මාරයෝ. අර පැත්තෙන් ගත්තෙත් මාරයෝ. එන්න දස බිම්බර. බිම්බර කියන්නේ මේ පොළොවේ 10ක් බරයි. දස බලධාරී බුදුරජාණන් වහන්සේ කියන්නේ මේ නයන්නෙන් අයින් වුණා. නයන්නෙන් අයින් වෙනකොට අර මායන දෙකුත් අයින් වෙනවා. දස බලධාරී බුදුරජාණන් වහන්සේ. දස බලධාරී කියන්නේ මේ බල 10ක් ඇති උනේ මේ නයන නැති කරලා. ඒකට අපිට තියෙන්නේ මොකද නැති කරන්නේ? නැති කෙලෙස් අපිට නැති කරන්න තියෙන්නේ. ඇති කෙලෙස් නෙමෙයි. ඒක කෙලෙස් කියන්නේ මොනවද කියලා දැන් බලමු. මේ සාසන දිගට අපි යන්නේ කොහොමද කියලා. දැන් බුද්ධ දේශනාවක් පහයි. දැන් බලුවාම බුදුහාමුදුරුවෝ පෙන්නනවා වේදාන්ත ධර්මයන්ට එන්නේ මොකද්ද? වේදේ නායකට කඩේ මොකද්ද? මෙත්තා, කරුණා, මුදිතා, උපේක්ඛා කියලා සතර බ්‍රහ්ම විහාරය වඩන්න කියලා කිව්වා. ඒ වේදාන්ත ධර්මය අපිට ගන්න බෑ. සතර බ්‍රහ්ම විහාරය වඩන්න කිව්වා. ඒ වේදාන්ත ධර්මයෙන් අපිට එහෙම කිව්වා. එතකොට බුදුහාමුදුරුවෝ මොනවාද කිව්වේ? බුදුහාමුදුරුවෝ අපිට පෙන්වන්නේ ඕක නෙවෙයි. ඒකේ පෙන්වන්නේ ඒක කොටස් දෙකකට පෙන්වන්න වෙනවා. ගැඹුරු කොටස ඇතුළත තේරෙන නිසා පළමුවෙන් අපි තේරෙන ප්‍රමාණය ගන්නවා. දැන් බුදුහාමුදුරුවෝ කියනවා අපි හැම කෙනෙක්ම උපමව කුස පිළිගන්නවා. මව කුසලයේ අවදි වෙනකොට කියන බුදුහාමුදුරුවෝ පබස්සර මිදම් වික්කවේ චිත්ත. එතකොට අපිට තියෙන්නේ මොකද්ද? ප්‍රබාසර මනස. මේ ලොකු කුඩා හැම කෙනෙකුටම ජාති ભેදයක්, කුල ભેදයක්, ආගම් ભેදයක්, නිකාය ભેදයක් නැහැ පින්නත්. මේ හැම කෙනෙක්ම මව් කුසෙන් බිහි වෙනකොට අපිට තුනේ ප්‍රබාසර මනස. එනම් ප්‍රබාසර සිතක්. බුදුහාමරන් කියන ධර්මයෙන් කියන ප්‍රබාසර සිතක්. ප්‍රබාසර නිදම් වික්කවේ චිත්තං. මේ සිත ප්‍රබාසරයි. එතකොට අපි එක්කෙනෙක්ට නරකට බෙදලා නැහැ නෙමෙයි. මේ ලෝකේ නරක පවුලක උපන්නයි කියලා කිව්වත් ඒ එක්කෙනෙක් නරක විදිහට ඉපදෙලා නැහැ. ඉපදෙලා මව කුසෙන් බිහි වෙනකොට අපි හිටියේ ප්‍රබාසර මනසක බුද්ධ දේශනාව අනුව. මේ අපි හැම කෙනෙක්ම හිටියේ කොතනද? ප්‍රබාසර මනස. මොකද්ද මේ ප්‍රබාසර මනස කියලා කියන්නේ? මේ ප්‍රබාසර සිත කියන්නේ මොකද්ද? දැන් බලන්න අපිට එතකොට පොඩ්ඩක් එහා බලන්න වෙනවා. අර එලිපත්තෙන් එහා පැත්ත. එලිපත්තෙන් එහා පැත්ත මව කුස. මව කුස ඉන්නකොට දැන් ඔබට තේරෙනවා ඇහැ වැහිලා තිබුණේ. කවරකින් වැහිලා තුනේ. කනක් වැහිලා තුනේ. නාසයත් වැහිලා තුනේ. දිවත් වැහිලා තුනේ. කයත් වැහිලා තුනේ. අනිත් ආස්වාද ප්‍රාස්වාද නාසයෙන් ගත්තේ නැහැ. මව කුසේ ඉන්නකොට. එතකොට අපි හැම කෙනෙක්ම ආස්වාද ප්‍රාස්වාද කියනකොට අපි දෙන්න කියන්නේ කාසිය ශාසිය කියන. ඒක අපි ගත්තේ නාභියෙන්. දැන් මේ නාහෙන් ආස්වාද ප්‍රාස්වාද කරාට ඒ මව කුසේ ඉන්නකොට අපි ගත්තේ නාභියෙන්. ආහාර ගත්තේ ආස්වාද ප්‍රාස්වාද කරේ නාභියෙන්. ආස්වාද ප්‍රාස්වාද කියන්නේ කාසිය ශාසිය කියන. ඒතර ඒක සිද්ධ වුණේ අපි හැමෝටම. දැන් ඒක උතර රාජ්‍යයක් විතරයි වෙන්නේ. ඒතර අපි මව කුසේ ඉඳලා අපි හිටියේ රැහැයි කූඩුවක වගේ කවරේක හිටියේ. හැම කෙනෙක්ම. දැන් ඒ අය රැහැයි කූඩුවයි කඩලා ඊළඟට පිටිනි වල කපලා වෙන් කරාට පස්සේ තමයි අපේ නාසයෙන් හුස්ම වැටෙන්න පටන් ගන්න. අර අයිට තමයි කෙලබින්න තුනක් ගෙනලා අපේ හිර වෙලා ආස්වාද ප්‍රාස්වාද වැටෙන්න පටන් ගන්නවා. දැන් අපි මව කුසෙන් බිහි වෙලා ඉන්න දවසේ අපේ ඇහැ විවෘතයි, අර සිරියක් නැහැ. කනත් දැන් විවෘතයි, නාසයත් විවෘතයි. දැන් නාසය විවෘත කියන්නේ දැන් ආස්වාද ප්‍රාස්වාද කරන නාසයෙන් මේ ඉස්සර කරේ පිටිනි වැඩි. මේ මෙහින් ගත්තේ නැහැ. ඊළඟට දිවෙන් දැන් රස ගන්න පුළුවන්. දැන් මේ උඩුකුරුවේ ඉන්නවා. දැන් ඔබ මව කුසෙන් බිහි වෙලා ඉන්න දවස. ඒ ඉන්න මොකද? බුදුහාමුදුරුවෝ කියන්නේ කිව්වේ ප්‍රභාස්වර මනස කියලා. ප්‍රභාස්වර මනසයි කියලා කියන්නේ වෙන දැන් අන්න ලෝකේ අර මව කුස හිටපු ලෝකේ කවරවල හිටියේ.
දැන් ඔබ ඉන්ද්‍රියවද වල ඉන්න ලෝකේ දැන් මේ ලෝකයේත් එක්ක මෝන දෙනවා. ඇහැට ආලෝකයේ අන්ධකාරය වගේ. කනට දැන් ශබ්දය ගැටෙනවා. නාසයට දැන් ගන්ධය ගැටෙනවා. දිවට රසය ගැටෙනවා. කායට ස්පර්ශය ගැටෙනවා. දැන් මේ කොහොම දැන් මේ ලෝකෙත් එක්ක අපිට සම්බන්ධ වෙනවා. ඒ උඩුකුරුවේ ඉන්නකොට දැන් අම්මා එහාට මෙහාට යනකොට මේ ආලෝකයත් එක්ක අම්මා කියන එක ඇහි ඡායාවයි බබාගේ පිහිටන ආලෝකය අන්ධකාරය. ඊළඟට තාත්තා එහාට මෙහාට පේනවා. අම්මා නලවනකොට මේ කනට මේක ඇහෙනවා. ඊළඟට අම්මා සුවඳ දුන්නගේ දේවල් අන්නකොට අපේ නාසයට දැනෙනවා. ඔසු දුන්නගේ දේවල්. ඊළඟට අම්මා කිරිපොවනකොට නම් ඩ්‍රයිව් ෆෝටෝ වගේ අපිට දිවට දැනෙනවා. නාවනකොට කොරවනකොට මුසුම් කරනකොට අපිට දැනෙනවා. කාය කරේට. මේ එකක්වත් අම්මා තමයි මේ මට පේන්නේ. අම්මගේ සින්දුව තමයි මේ ඇහෙන්නේ. මේ අම්මා තමයි මේ ඔසු දුන්නගේ දේවල් අල්ලලා මට මේ සුවඳ ගඳ පෙන්නන්නේ. දැන් නාර ගන්නවන්නේ. එහෙනම් දිවට රස පෙන්නන්නේ අම්ම තමයි. කායේ ස්පර්ශය මුසුම් කළා කොරවන කළා. එහෙම කරන්නේ මේ අම්ම තමයි කියලා අපි එහෙම පිළිගන්නවද? පුරුකුරෝ ඉන්නව පිළිගන්නවද එහෙම? මේ ඉන්ද්‍රිය දත්යන්ගෙන් මේ වැඩනද ඔබ ගත්තද කියලා ඇහුවා. මේ අම්ම තමයි මේ වැඩේ කරන්නේ කියලා. මව කුසෙන් පිළිවෙලා ඉන්න ඔබට දැන් ওই විදිහට උපස්ථාන කරාට ඔබ දන්නවද අම්මද කියලා? එහෙම මේ අම්මයි කියලා වෙන් කරගත්තද? එහෙම දැන් ඇහි අම්මගේ රූප වෙනවා කියලා ගත්තද? තාත්තගේ රූප වෙනවා කියලා ගත්තද? ওই මුකුත් ගත්තේ නැහැ. නමුත් ඇහි ওই රූපේ වැටුණා. ආලෝකය අන්ධකාරය. කාණ්ඩ ශබ්දය ගැටුණා. නමුත් මේව වෙන් කරේ නැහැ. දැන් ඔබට පේනවා මේ ඉන්ද්‍රිය වලින් වෙන් කරන්නේ නැති අවස්ථාවක් අපේ ළඟ තුන මව කුසෙන් බිහි වෙලා. අන්න ඒ ස්වභාවයටයි ප්‍රභාස්වර මනස කියලා කියන්නේ. ප්‍රභාස්වර චිත්තය කියන්නේ ඒකයි. ගැටුණට වෙන් කරන්නේ නැහැ. අම්මා දැක්කට අම්මයි කියලා වෙන් කරේ නැහැ. නමුත් ඇහි එක ගැටුණා. වෙන් කරේ නැහැ. දැන් ඔබට පේනවා ප්‍රභාස්වර චිත්තය. මේ දැන් ඔබට පැහැදිලිව පේන්න ඕනේ මේ ප්‍රභාස්වර චිත්තය පේන්න ඕනේ. ඇහුම් ගන්න නෙමෙයි උඩ පේන්නේ. ඒ පේන්නේ කොහොමද? දැන් මව්කුස කවර වෙනකොට පේන්නේ නැහැ. දැන් ඔක්කොම විරුද්ධ වෙනවා ආලෝක අන්ධකාරය ගැටෙනවා. ඒ ගැටුණට ඒ ගැටෙන රූපය සම්බන්ධව නවත්ුනේ නැහැ. ඒකෝර මේ ලෝකෙත් එක්ක බැඳෙන්නේ නැතුව අපි ජීවත් වුණා. මේ හැම කෙනෙක් මෙහෙම තමයි ජීවත් වුනේ. ලොකු දැන් මේ කොච්චර ලොකු කෙනෙක් ගත්තත් වයස කෙනෙක් ගත්තත් ඔතන ඔබ හිටියා. ඔතන ඉඳලා තමයි ආවේ. එතන ඒ ස්වභාවය තමයි මොකද? බුද්ධ දේශනාවේ ප්‍රභාස්වර මනස. හින්දුවේ මොනවාද? මෙත්තා කරුණා මෙත්තා උපේක්ඛාව ඉන්නවා කියලා. බුදුහාමුදුරු කියන්නේ ප්‍රභාස්වර චිත්තේ ඉන්නවා. ප්‍රභාස්වර චිත්ත. උන්වහන්සේ කියනවා ඊට පස්සේ මොකද වෙන්නේ? පංචකෝ ආගන්තුකේ උපක්ඛිරේ උපක්ඛිරිට්ඨං. පස්සේ මොකද වෙන්නේ? අර උඩුකුරුවේ ඉඳලා මුණින් හැරෙනවා. දැන් හැම කෙනෙක්ම මේ උඩුකුරුවේ ඉඳලා මුණින් හැරෙනවා. දොස්තර මහත්තයා කියන්නේ වෙද මහත්තයා කියන්නේ කොහොමද මේ ළමයාගේ ශරීර සෞඛ්‍යය හොඳයි. ඒ 3 මාසයක් ඉන්න නිසා මුණින් යනවා කියලා. නමුත් තථාගත දර්ශනයෙන් පෙන්වන්නේ ඒක නිසා නෙමෙයි. අර ඉන්ද්‍රිය බද්ධ තැන ඉඳලා මේ මුණින් යන තන අවස්ථාවෙන් දක්වාම යම් සිද්ධියක් අධ්‍යාත්මිකව අපිට සිද්ධ වෙනවා. අභ්‍යන්තර. ඔබට දන්නේ නැහැ. ඒ සිද්ධ වීම නිසා හැරෙන්නේ. ඔබට ඇති වෙනවා මේ ලෝකයේත් එක්ක බැඳෙන කැමැත්ත. ඒක හදවතත් එක්ක පහළ වෙන්නේ ස්වයං. ඒකට කියන්නේ ස්වයං යෝජනේ. ස්වයං කියන්නේ තමන්ට ඇති වෙන යෝජනාවක් ඇති වෙනවා. ඒකට කියන්නේ ස්වයං යෝජනේ හදවත ඇති. ඒ ස්වයං යෝජනේ කියන එක තමයි පින්නන්නේ කපල කොටල වචන දාලා සංයෝජන කියන්නේ. සංයෝජන බැමි 10ක්. මේ ලෝකෙත් එක්ක අපි බැඳෙන්නේ. අර ස්වයං යෝජනේ සංයෝජන කියලා අපි කියන්නේ. සංයෝජනයක් ඇති වෙනවා මේ ලෝකයේත් එක්ක බැඳෙනවා. ඒ ලෝකයේත් එක්ක බැමි 10කින් බැඳෙනවා. බැඳෙන්නේ මුණින් හැරලා. දැන් උඩුකුරුව ඉඳලා මුණින් හැරුණාට පස්සේ දරගාගෙන ගිහලා අන්නේ මේ පේන්නේ මොකද? අර වෙලාවෙත් වෙනුණා. ඒ වෙලාවේ නමක් දාලා වෙන් කරේ නැහැ. දැන් මෙයාට ලෝකෙ ජීවත් වෙන්න ඕන නිසා වෙන් කර ගන්න ඕන. ඇහෙන් ගත්ත දේ වෙන් කර ගන්නවා. කනෙන් ගත්ත දේ වෙන් කර ගන්නවා. නාසයෙන් ගත්ත දේ වෙන් කර ගන්නවා. දිවෙන් ගත්ත දේ වෙන් කර ගන්නවා. කයෙන් ගත්ත දේ වෙන් කර ගන්නවා. දැන් මොකද උනේ? ඒක මන ධම්ම වශයෙන් වෙන්නේ. ඒ වෙන වෙනකොට මොකද කියන්නේ? අර ප්‍රභාස්වර මනස අර නමක් දාලා වෙන් කරගත්ත නිසා ඇහෙන් ගත්ත දේවල් වලට නම් බදා වෙන් කරා. කනෙන් ගත්ත දේවල් ශබ්ද වලට නම් බදා එක එක නම් බදා ශබ්ද වෙන් කරා.
නාසයෙන් ගත්ත ගඳ සුවඳ එක එක ගඳ රසයෙන් වෙන් කරා. දිවෙන් ගත්ත රස වලට එක එක රස දාලා වෙන් කරා. කයින් ගත්ත ස්පර්ශත් එක එක නම් දාලා වෙන් කරා. මේ වෙන් කිරීම නිසා මේ ඔබ හැම කෙනෙකුම මේව වෙන් කරා. දැන් මොකද වුනේ? අන්න ආගන්තුක පක්ලේශයන් නම්. ඒක කෙලෙස් කියලා කියන්නේ මොකද්ද? අපි මේ වෙන් කළා මේ ඉන්ද්‍රිය තුළ සිදුවෙන වලට වෙන් කළා බාහිරින් දාගත්තු නම. දැන් කෙලෙස් කියන්නේ ඒවයි. අන්න ඒව නිසා වෙන්නත් අපිට උපදින්න වෙන්නේ. අපිට ඒව නිසා මැරෙන්න වෙන්නේ. දැන් හොඳට තේරුම් කරගන්න. අන්න මේ ආගන්තුක උපක්ලේශය නිසා අපිට සසර දිගට යන්න වෙනවා. ඇයි? අපි ඇහෙන් දකින දේ අපිට ඇහෙන් දකින්නවා කියන එක තේරෙන්නේ නැහැ. ඇහෙන් දැකලා අපි අල්ලගත්ත දේ තමයි පිළිගන්නේ. අම්මා කියන කුස්කෙරිය කියලා. අපි කුස්කෙරිය අල්ල ගන්නවා. දෙල්ගෙඩිය අල්ල ගන්නවා. නමුත් ඇහත් එක්ක සම්බන්ධ නැහැ කුස්කෙරිය දෙල්ගෙඩිය. අර කවුරු හරි අර ඇහි ඇතුණු අර ඇහැ ඉස්සරහටම දෙයට අර වැටුණු ආලෝකයේ අන්ධකාරය වෙනවාම එතන වෙන්නේ කුස්කෙරිය කියලා. කුස්කෙරිය කියලා අපි පිළිගත්තා. අපි පැනවීමක් කරා. පැනවීම ප්‍රඥප්තියෙන් පිළිගත්තට නමුත් කුස්කෙරියක් ඇහැට ආවේ නැහැ. ඒතර අපි මේ ලෝකේ ඔක්කොම අල්ලගත්තේ Tamanට සම්බන්ධ කරලා නෙමෙයි. ඒතර මේක මැස්සක් වශයෙන් අපි භාෂාව හරහා මේක අල්ලගත්තා. ඉංග්‍රීසි භාෂාවෙන් හරි සිංහල භාෂාවෙන් හරි පාලි භාෂාවෙන් හරි අපි අල්ලගත්තා. මේ කියන ධර්ම මේ අල්ලගත් දේවල් ඔබට පුළුවන් ද ඉන්ද්‍රියත් එක්ක යන්න තදින්දට ඈ කුස්කෙරියක් තරම් තදින්දට යන්න පුළුවන්ද කියලා හෙව්වා. පුළුවන්ද? ගේ දොරෙන් යන්න පුළුවන්ද? තමන්ගේ නම අරගෙන යන්න පුළුවන්ද? ඈ දැන් ඔය සිද්ධ වෙන දේ පේනවනේ. ඒවා ඉන්ද්‍රියත් එක්ක සම්බන්ධ ඒවා නෙවෙයි. ඒක නිසා තදින්දට වලින් යන්න බෑ. මේ ඉන්ද්‍රිය අවදි වුණාම විතරයි ඔබ තියෙන්නේ. මේ මුලාව. ඔබට ඒකක් අතර යන්න බෑ. දැන් බලන්න මේක හැටි. මේ වචන වලින් ගත්ත කතාවල් එකක් අතර නැහැ. ඒතර කෙනෙක් ඉන්නවද? දෙයක් තියෙනවද නැහැ පින්නයි. මේ ලෝක සත්‍ය තියෙනවා. ඉතින් බුදුහාමුදුරුවෝ මේ දේ පැහැදිලි කරලා පෙන්නනවා. දැන් මම ප්‍රභාස්වර මනස දැක්කා. යටිකුරුනාට පස්සේ ගදෝනේ. යටිකුරුනාට පස්සේ ඒක වැහුණා. එන යටිකුරු වෙලා ආම පියවර උසලා අපි ඇහෙන් ගත දේ වෙන් කරන්න, කනෙන් ගත දේ වෙන් කරන්න, නාසයෙන් ගත දේ වෙන් කරන්න, දිවෙන් ගත දේ වෙන් කරන්න, කයෙන් ගත දේ වෙන් කරන්න. මට දැන් වශයෙන් වෙන් කරා. අන්න ආගන්තුක පත්‍රීෂයන් අපි සමාජයෙන් දාගත්තා. දැන් අපි මැරලා ලෝකෙත් එක්ක බැඳුණා. අන්න සංයෝජන බැන්නේ 10කින් බැඳුණා. දස සංයෝජන කියන්නේ ඒක. සංයෝජන තමයි යෝජනා කරලා ලෝකෙ ස්ථිර කරලා. තමයි පිළිගත්තා. කොස්ගෙඩිය, දෙල්ගෙඩිය, උල්ගෙඩිය සංයෝජන 10කින් බැඳුණා. ඒ සංයෝජන 10 පින්නත් නේ ලෝකෙත් එක්ක බැඳෙනකොට අපි මොකද කරේ? අපි බුදුහාමරයන් අයින් වෙලී. මේ බැඳපු සංයෝජන බැමි ඔක්කොම ගලවලා දානවා ආපහු. මේ සංයෝජන මේ බැඳගත්තු බැමි ලෝකයේත් එක්ක අපි අයින් කරන්නේ. ඒ අයින් කරනකොට අපි අයින් වෙන්නේ වචන වලින්. ඒතර බුදුහාමුදුරුවෝ දැන් ඔබට අයින් කරලා ආපහු ඉන්න බැරිද? පුළුවන්. ඒ සියල්ලක්ම අයින් කරලා ආපහු උහුකුරු වෙනකොට අර නික්කුජිතන් වාක්කච්චය කියලා බණ පොතේ පෙන්නන්නේ ඒකයි. නික්කුජිතන් වාක්කච්චය දැන් යටි පොදම් බව මාවකෙන් මෙහෙර උඩුකුරු වෙලා හිටියා. ඊළඟට ආගන්තුක උපක්ලේශයන් එක සම්බන්ධ වෙන නිසා යටිකුරු වුණා. යටිකුරු වෙලා මේ ලෝකයේ ඔබ ඉගෙන ගත්තා. වාසිත යනකම් ඉගෙන ගත්තා. නැවත යම් කිසි අවස්ථාවක ඔබ උඩුකුරු වෙනවා නම් උඩුකුරු නැහැ කියන්නේ උඩුකුරු වෙන්නේ කොහොමද? අර ප්‍රභාසර මනසත් එක්ක. අර ආගන්තුක උපක්ලේශ ඒ වයින් කළා. අන්න ඒකට අපි කියනවා සෝතාපන්න කියලා. සෝතාපන්න මාර්ගඥානය කියලා කියන්නේ ඒක. දැන් සෝතාපන්න වුණාම විතර දකින්න පුළුවන් දැන්. සෝතාපන්න වෙච්ච කෙනාගේ ලක්ෂණය මොකද්ද? සෝතාපන්න වෙච්ච කෙනාට අසකරනාසය දිවසරයෙන් බැලුවට කෙනෙක් පුද්ගලෙක් වශයෙන් බලන්න බෑ. කෙනෙක් පුද්ගලෙක් යට පේන්නේ නැහැ. ඇයි? ඇහෙන් ගත්ත දෘෂ්ටියක් නැහැ, කනෙන් ගත්ත දෘෂ්ටියක් නැහැ, නාසයෙන් ගත්ත දෘෂ්ටියක් නැහැ, දිවෙන් ගත්ත දෘෂ්ටියක් නැහැ, කයෙන් ගත්ත නැහැ. නමුත් ඇහි කලින් ගියා වැඩ කරනවා. වැඩ කරාට අර පස්සේ දාගත්තු නම නැහැ. නම නැතුව දැන් ඉන්නේ. එතකොට අන්න සෝතාපන්න වෙනවා කියලා කියන්නේ ඒකට. සෝතාපන්න මාර්ග ඥානය කියන්නේ ඒකට. දැන් සෝතාපන්න වුණාද කියලා කයෙන්වත් අහන්න නැහැ. අපිට දැනගන්න පුළුවන් සෝතාපන්න වුණා නම් මේ ඕන දෙයක් දිහා බලනකොට අපිට පළවෙනිම පුළුවන් ඉන්න නමක් නැතුව ඉන්න පුළුවන්. මේ ලෝකෙ දිහා බලාගෙන ඕන වෙලාවක් කරන්න පුළුවන්. කණෙන් ඕන තරම් අහන්න පුළුවන්. නමක් එන්නේ නැහැ. අන්න නම එනවනම් කතා කරනවත් එක නම එනවනම් ඔයාලට තේරුම් කරගන්න සතර අපායන් නිදහස් වෙන්නේ නැති බව. ඔබ නිදහස් වුණා නම් සතර අපායන් ඔබට එහෙම එන්නේ නැහැ. අර කුඩා ළමයා අර මව කුසෙන් බිහි වෙච්ච ළමයා එනකොට වතන්න නැහැ.
මවකුසෙන් බිහිවි කියලා මේ ඉන්න තුන්තිර ගන්න. එතන ඒ සතර පායෙන් නිදහසට ඉන්නේ. ඒ සතර පායට යන්නේ මේ ඉන්ද්‍රිය නිසා. ආගන්තුක උපප්‍රේෂණ නිසා. ඒකට කෙලෙස් කියන්නේ මොකද? කෙලෙස් කියන්නේ ඔබ දන්නවා මේ සාපේක්ෂවාදී චින්තනයෙන් අපි ඇති කරගත් ධර්ම. ඒවට තමයි අපි ඇලෙන්නේ. ඒවත් එක තමයි අපි ගැටෙන්නේ. අපි ඉගෙන ගන්න වචනත් එක්ක. ඇලෙනවා, ගැටෙනවා. ඒතර ක්‍රෝධය, වෛරය මේ කියන ධර්ම ඇති වෙනවා. ඒතර ඇලීම ඇති වුණාම ලෝභය ඇති වෙනවා. ගැටීම ඇති වුණාම ද්වේෂය ඇති වෙනවා. වැහීම ඇති වෙනකොට මෝහය ඇති වෙනවා. ඒ ඇලීම, ගැටීම, වැහීම කියන්නේ මේ සතර දිගට යන ධර්ම. සතර දිගට පවත් ගන්න එක. ඒ නිසා මොකද වෙන්නේ? අර පර්වතය ඇටසැකිල්ල වගේ පර්වතය මොකද්ද? නිප්පංච පර්වතය. නිප්පංච පර්වතය කියන්නේ රූප, වේදනා, සංඥා, සංකාර, විඥාන. මේක ඇටසැකිල්ලක් වගේ මෝරනවා. ඒක හැඩ පේන්නේ. අනාදිම සංසාරේ මේ ඇටසැකිල්ල වගේ මෝරලා ඉන්නේ මොකද්ද? මහා පර්වතයක් වගේ ඉන්නේ මොකද්ද? මහා මේරු වගේ ඉන්නේ මෙන්න මොනවද? නිප්පංච පර්වතය. මොනවද? ඇහැ කන නාසය දිව ශරීරේ වරන්දගත්තා. වරන්දගත්ත නිසා රූප වේදනා සංඥා සංකාර විඥාන කියන මේ පර්වතේ වැඩෙනවා. ඒකට මේ පර්වතේ වැඩෙනොත් වෙන්නත් ඔබට සසර කවදාවත් කෙලවරක් වෙන්නේ නැහැ. හැමදාම මැරෙන්න වෙනවා. උපදින්න වෙනවා මේ ඉන්ද්‍රියත් අරගෙන. මේ පර්වතේ විනව දාන්නේ ඕන. දේවේ විද්දවේ අන්තා පාපජිතේන නැසේ විදබ්බා. පාපජිත මේ පර්වතේ ජය ගන්න කැමති නම් මේ නිප්පංච පර්වතේ ජය ගන්න කැමති නම් මේ අසකරනාගේ දිව ශරීරයේ පෙනෙන මේ ඉන්ද්‍රිය දිත්තය කියන්නේ ඇහි පෙනීම නෙපෙනීම අතදින ගහ පේන්නේ මේ දිත්තේම අයින් කරන්න කියලා කිව්වා. ඒ දෙක අපි කරන්නේ අර ප්‍රභාසර මනසෙන් ඉඳලා යටිකුරු වෙලා සමාජෙත් එක්ක ගන්නකොට මොකද කරන්නේ? මේ දිත්තය අපි පිළිගන්න. ඇහෙන් දකින දේ ගන්නවා, කනෙන් දකින දේ ගන්නවා. අන්න පිළිගත්තා. අපි කියනවා භාෂාව තෝරගන්න. ඒක තමයි දෙන්නේ කාලකොල ප්‍රශ්නේ වෙන්නන්නේ කාලකොල. කාලකොල තමයි මේ හේතුඵල ධර්ම. අඹෝලෑගේ දර වැඩ කරනවා. කාලකොල අඹෝලෑගේ දර වැඩ කරන්නේ නැහැ කියන්නේ මොකද්ද? අඹෝ කියන්නේ කවුද? ඒක අතුවත් බැරි නැතුවත් බැරි වස්තුවක් කියලා පෙන්නන්නේ. අඹෝ. මොකද කාලකොල අඹෝලෑගේ කරන්නේ? අඹෝලෑගේ දර මොකද්ද? හරි? මොකද අඹෝ? සිතක් සිටිවිලි. ඒකට කරම සම්බන්ධ වෙන්නේ කාලකොල. ඒ අමුලගේ වැඩ කරනවා. ඒ අවස්ථාවේ අමුලට පේනවා. ඒ කියන්නේ බැල මෙහෙවර කරනවා. බැල මෙහෙවර කියන්නේ බැලේ කියන්නේ මොකද? දැන් ඒ කියන්නේ ලේබර් කෙනෙක් හරි මම මේ කියන්නේ බැල මෙහෙවර කරනවා කියන්නේ අපි යම් කිසි වැඩක් කරාම කුලියක් දෙනවා. මේ කුලියක් දෙනවා කාලකොල වැඩ කරනවා. කාලකොල කොහෙද කොට යන්නේ? විත්තලාගේ වැඩ කරනකොට බැල මෙහෙවර කරනවා. මේ බැල මෙහෙවර කරනවා කියන්නේ මොකද්ද? තේරෙන්නේ දැන් මේ ඇහෙන් දැකපු දේ වින්කල් අහනවා. එතකොට ඒකට කියනවා ඒ පුතේ කොස්කෙරිය කියලා ගන්නවා. ඒකට මුදලක් හම්බුණාද? අන්න බැල මෙහෙවර කරනවා. ඇහෙන් ගත්ත දේ මොකද්ද කියලා දැනගන්න ඕන. කනෙන් ගත්ත දේ මොකද්ද කියලා දැනගන්න ඕන. නාසයෙන් ගත්ත දේ මොකද්ද කියලා දැනගන්න ඕන. දිවෙන් ගත්ත දේ මොකද්ද කියලා දැනගන්න ඕන. කයෙන් ගත්ත දේ මොකද්ද කියලා දැනගන්න ඕන. දැන් මේව අහුවාම සමාජයෙන් තමයි අහන්නේ. අහලා නමක් දා ගන්න. අන්න බැල මෙහෙවර කරනවා. දැන් කොහෙද බැල මෙහෙවර කරේ? කාලගෝල දිත්තලාවේ දෙදර. ඒතර අන්තිමේදී මොකද වෙන්නේ? දැන් ඒ බර කවුද මේ දිත්තලාව වන්නේ? කාලගෝල දිත්තලාව නෑ. කාලගෝල කියන්නේ මේ හේතුඵල ධර්මයේ. දිත්තල කියන්නේ සිතක් සිටිවිලි. අන්න සිතක් සිටිවිලි අල්ලගත්තා. ඒතර හත් අවුරුද්දක් යනකොට මේක අල්ලගෙන ඉවරයි. හත් අවුරුද්දෙන් අන්තිම කසාද බදිනවා කියලා කියන්නේ මොකද? කාලගෝල සිතක් සිටිවිලි එක්ක සම්බන්ධ වුණා. සිතක් සිටිවිලි එක්ක සම්බන්ධ වුණා. දැන් කාලගෝල කෙනෙක් දැන් කොහෙද ඉන්නේ? Taman ළඟමයි. දිත්තල ඉන්නේ Taman ළඟමයි. කාලගෝලයි දිත්තලයි. ඒකට හත් අවුරුද්දක් බල මෙහෙවර කරලා ගත්තා. බල මෙහෙවර කියන්නේ ඒ මොකද්ද මේ මොකද්ද කියලා අහලා දැනගත්තා. මේ භාෂාව තෝරගන්න එකට කිව්වා. දැන් බලන්න දැන් කාලගෝල කරන වැඩි. කාලගෝල Taman ළඟ ඉන්නේ. දිත්තලයි ගෙදර වාසය කරන්නේ නැහැ. ඒකට මොනවද ගන්නෙ? දිත්තල කියන්නේ සිතක් සිටිවිලි. තල මනසේ ඇති වෙන තල. ඒක දිත්තල. ඒක තල කියන්නේ සසර දික් කරන ධර්ම. දිත්තල. ඒක කාලගෝලයි දිත්තල දැන් ඉන්නේ එක ගෙදර. කාලගෝල කියන්නේ හේතුඵල ධර්ම. දිත්තල කියන සිතක් සිටිවිලි. මේ දෙන්න එකට ඉන්නේ. කාලගෝල දිත්තල. මේක මොකද කරන්නේ? හත් අවුරුද්දක් බල මේවර කරනවා. ඊට පස්සේ හත් අවුරුද්දේ කහද බලන්නේ කියන්නේ මේ වචන ගන්නවා. දැන් අපි උදාහරණයක් ගත්තොත් කුඩා ළමයි. දැන් කුඩා ළමයෙක් ගත්තාම
පොඩියට රණ්ඩු වෙනවා. උදාහරණයක් අවුරුදු දෙක තුනක අපේ කතා කරන තුන අතුන හතර කළ මේක ගත්තාම ඒ ළමයි රණ්ඩු වෙනවා. පොඩියට කෝලාහල කරගන්න. ඒ කෝලාහල කරලා ඒක මරණ මංජක වෙනකන් ගෙනියන්නේ නැහැ. ඊට තව විනාඩි ගණනක් විතර ගියම ඒ ළමයා හොඳයි. අපි හොඳයි બોලේ කියලා සෙල්ලම් කරනවා. නමුත් වෙනත් නේ අවුරුදු 7ක් යනකොට යම් කෙනෙක් තරහ වුණොත් ඒක මිනි පෙට්ටිය දක්වාම ගෙනියනවා. ඒක බැඳගෙන ඉන්නේ. අවුරුදු 7ක් විතර යනකොට දැන් අර ඔක්කොම හිතේ පවත්වාගෙන ඉන්නේ. ඒතර ක්‍රෝධය, වෛරය දැන් ඒව පවත්වාගෙන ඉන්නවා. දැන් අර පොඩි ළමයෙක් නම් ඒක අස්තර දානවා. අපි හොඳයි બોලේ කියලා සතුටු වෙනවා. නමුත් අවුරුදු 7ක් ගියන් පස්සේ මොකද? අර දිත්තරම කසාද බැලනවා. ඊට සිදුවිත් බලහත්කාරයෙන්ම දැක දැන් එයා ඒක අත්හරින්නේ නැහැ. දැන් කාලගෝල දිත්තල්ල කියලා වැඩ කරලා අඹුවක් ගත්තා කියලා කියන්නේ. දැන් මේ සිද්ධ වෙන්නේ මොකද්ද? බහ තෝරන එක. භාෂාව තෝරගන්න එක. ඒක සිංහල හරි ඉංග්‍රීසි හරි අපි තෝරගන්නවා. එබැවින් පහ තෝරන එකවත් හරි. අස කරන නාසය දිව ශරීරයෙන් එන අරමුණු තෝරගන්න. බහ තෝරනවා හරි පහ තෝරනවා හරි. හරි. දිත්තල්ල කියලා කාලගෝල වැඩ කරන එකවත් එකයි. මේ හැමතිස් මොකද මේ කිව්වේ අපි මේ භාෂාව අපිට මොකද උනේ මේ ඉන්ද්‍රයන්ෙන් අපි වෙන් කරලා අරගන්න ඕනේ නෑ මම කුසෙන් මෙහෙලා උරුකුරු වෙනකොට අපි වෙන් කරේ නෑ මේ අම්මා මේ තාත්තා මේ අයියා අක්කා මේ සමාජ මේ හතර මෙතර කියලා වෙන් කරේ නෑ අපි මොණින් හැරලා අර වචන අරගෙන අපි වෙන් කරනවා දැන් මොකද උනේ ආගන්තුක උපක්ලේශන නැති ඒතර ආගන්තුක උපක්ලේශන කියන්නේ මේ ඉන්ද්‍රියවලින් වෙන් කරලා ගන්න එක ඒක ස්වයං යෝජනයේ තමයි අපි වෙන් කරලා ගත්තේ ස්වයං යෝජන ඒ කියන්නේ ලෝකෙත් එක්ක අපි බැඳුණා. ඒ ලෝකෙත් එක්ක බැඳුණා නිසා අපි මේ බැමි ඔක්කොම ලියන්න ඕන. මේ බැමි කපලා දාන්න. ඇයි? බුදුන් දකින්න කැමති නැහැ. උපත්ති මරණේ ජය ගන්න කැමති නැහැ. මේ බැමි ලිහලා මේ සංයෝජන බැමි ඔක්කොම ලියන්න. ලෝකෙත් එක්ක කටගත්තා. ඒ කටගායේ ගහකට ලියුවොත් තමයි පෙන්නන්නේ බුදුන් දකින්න. අපි මේ ඉන්ද්‍රියත් එක්ක එකතු වෙන සමාජෙත් එක්ක. අන ලෝකයත් එක්ක එකතු වෙන අපේ සසර දිගට යන්න ඕන. ඒතර අපේ පර්වත දෙකක් හදනවා. මේ අසකරණාහි විතරේ වරද්දගත්තු නිසා නිප්පංච පර්වතය කැදුනා රූප වේදනා සංඥා සංකාර විඥාන මේ පර්වත දෙක අරගෙන අපි සතර දිගට යනවා බුදු කෙනෙක් පෙන්වන්නේ මේ නිප්පංච පර්වතේ නිදහස් කරගන්න උන්වහන්සේ මේ නිප්පංච පර්වතේ නෑ කියන්නේ රූප වේදනා සංඥා සංකාර විඥාන මේ කිසිම ධර්මයක් බුදු කෙනෙකුට නෑ කියන්නේ එතනින් නිදහස් වෙලා උන්වහන්සේ ධර්ම දේශනා කරන්නේ ඒ නිසා දැන් තේරුම් කරගන්න ඒ ධර්මයේ එවැනි නිදහස් වෙන්න බුදුහාමුදුරුවෝ දේශනා කරා මේ අසකරණාගේ දිවධාරයේ පෙන්නන දිත්තේ ගන්න එපා. මොකද්ද මේ දිත්තේ? මොකද්ද මේ දිත්තේ? දැන් අපි ඇහැ වලෙන් පස්සේ පේනවා කියලා කියනවා. අපේ ඇහැම තදින්දර ගියාම අපි ඇහත් වෙන විදිහ දන්නේ නැහැ, පෙනීම ගැන දන්නේ නැහැ. මේ දෙකම පිළිගන්න එපා කියලා බුදුහාමුදුරුවෝ. මේ දෙක පිළිගත්තොත් මේ ආන්ත දෙක පිළිගත්තොත් අර චක්‍රයක වලල්ලක තියෙන අර එක තැනින් කැපුවාම යන අතපුරවල. මේ දෙක පිළිගත්තොත් අපිට වෙන්නේ සසර දිගට යනවා. නමුත් අපි කරන්නේ මේක දේමේ වික්කවේ අන්තා පබ්බජිතේන නසේවිතබ්බා මේක පිළිගන්න එපා කියලා කියනවා. නමුත් අපි හැමතිස්සෙම මේ දෙපැත්ත පිළිගන්නවා. කෙනෙක් ඉන්නවා කෙනෙක් නැහැ. දැන් ඒක තමයි අපේ මුලාව. ඒකෙන් වෙන්නේ මොකද්ද අර නිප්පංච පර්වතේ වැඩේ. අර ප්‍රභාසර මනස දැන් නැහැ වෙන්නේ. අර ප්‍රභාසර මනස නැති වෙනවා. දැන් අපිට ආන ප්‍රභාසර මනස මතු කරගන්න නම් අර තුන් මාසෙ අපි උඩුකරුව එනකොට ප්‍රභාසර මනස අපිට පේන්න ඕන නම් මේ ආගන්තුක උපක්‍රේෂණ අපි එකතු කරගත්ත ඒවා සම්පූර්ණයෙන්ම යටපත් කරන්න. ඒව නැති කරලා තමයි අපි නම් කියන්නේ. ඒ මත වෙනවට කියන්නේ අර නික්කුච්චතං වා කුච්චය යටුකරු වල හිටියේ මම උඩුකරු වුණා. උඩුකරු වෙනකොට අර වචන ගිනාවේ නැහැ. වචන නැතුව යාවේ. ආපවාම කොතනද? අර මව කුසෙන් ගිහි වෙලා අර උඩුකරු වල අර වෙන අර ඇහැට ආලෝකය අන්ධකාරය කියනවා නමුත් වෙන් කළ ගත්තේ නැහැ. අන්න එතෙන්ට එනවා. අන්න එතෙන්ට එනකොට තමයි පින්නන්නේ සෝතාපන්න වෙනවා කියලා කියන්නේ. එතන සෝතාපන්න මාර්ගඥානටපත් වෙනවා කියලා කියන්නේ ආපහු වෙන්නේ වචන නැතුව ඔබට ඉන්න පුළුවන් අදෙන්ට ඇවිල්ලා. ඕන දවසක් ඉන්න පුළුවන්. අන්න සෝතාපන්න වෙච්ච කෙනා ඉන්නේ එතන. දැන් එයයි ආපහු අර ආගන්තුක උපක්ලේශන්නේ ඇරෙන්න හැටි පේනවා. ඒ නිසා ඒ පැත්තට යයි යන්නේ නැහැ. ආගන්තුක උපක්ලේශන්නේ හැටි පේනවා. ඒ පැත්තට වැටෙන්නේ නැහැ. අර ලෝකෝත්තර ධර්මයෙන් යයි අර මතු උනාර මෞකසින් දේවිච අවස්ථාව. එතෙන්ද දේවිච කියන තමයි ඊළඟට යන්නේ වෙනත් ඥාන. එතකොට තමයි අර ධම්මචක්කප්පවත්තන සූත්‍රයේදී අර දේශනා කරේ කොණ්ඩඤ්ඤ බද්ද වප්පමානාමස්සිකෙන් තවරපත් දෙනාට. මෙතන අමතරව පෙන්වලා දෙනවා. ධම්මචක්කප්පවත්තන සූත්‍රයේ මව් කෙනෙක් පෙන්වනවා. කුඩා ප්‍රේමී ළමයෙක් පෙන්වනවා. මේ පෙන්වන්නේ
අර කුඩාලේ පිරිමි ළමයා කියලා පෙන්නුවේ ඒක ස්ත්‍රී පුරුෂ ભેදයක් නෑ පෙන්වන්නේ. මේක පෙන්න්නේ මොකද? අර පළවෙනි මාර්ගඥානටපත් වීම. පළවෙනි මාර්ගඥානටපත් වීම තමයි මේ පෙන්වන්නේ. ඒ පළවෙනි මාර්ගඥානය කියන්නේ අර අපි ප්‍රභාසර මනසත් විලා ඒක මුණින් යනකොට යටපත් වෙලා බාහිරින් ලෝකෙන ආගන්තුක උපක්ලේශයන් එකතු කරලා ඒ ආගන්තුක උපක්ලේශයන් ගේ නිදාස් වෙලා යටකුරු වෙලා ඉඳලා ආපහු උඩුකුරු වෙනවා. නික්කුජිතං වාවකෝචේය. එතෙන් වෙන්නේ මොකද්ද? දැන් මොකද්ද දැන් ඉන්ද්‍රිය ටික අර මෞකසෙන් බිහිවලින් ගන්න තමයි. නික්කුජිතං වාවකෝචේය. පටිච්චන්නං වා විවරේය. පටිච්චන්න කියන්නේ වැහිලා තියෙනවා. මේ වැහිලා තුන දැන් අර ආගන්තුක උපක්ලේශයන්ගේ. දැන් ඒක විවෘත වුණා. අවදි වෙනකොට නික්කුජිතං වාවකෝචේය කියන්නේ යටකුරු වෙලේ කියන එක උඩුකුරු නාල සෝතපන්න. පටිච්චන්නං වා විවරේය. පටිච්චන්න කියන්නේ මේ වැහිලා තුන මේ ඉන්ද්‍රිය වැයර දුන්නේ අපි අර ආගන්තුක ගත ක්‍රේෂන් අද්දිත්තේ. දැන් ඒක විවෘත. දැන් ඒක එහෙම බලන්නේ. වහරකින් දැන් දැන් විවෘත වෙලා පේනවා. පටිච්චන්නම් වාගේ මූලසවා මග්ගං ආචික්කේය. මම මුලා වෙලා යන වචන අරගෙන අර උපදින ලෝභය, ද්වේෂය, මොහය, ඇලීම, ගැටීම තුනට අපිපත් උනේ සාපේක්ෂවාදී වචන අරගෙන මම මුලා වෙලා. අර මූලසවා මග්ගං ආචික්කේය. දැන් මම මුලා වෙන්නේ නැහැ. දැන් Tamanට පහන් ආලෝකයක් පේනවා. මූලසවාමගං ආචිකේය. අන්ධකාරේවා තේලපංචයන් දෝතං ධාරේය. අන්ධකාරේවා තේලපංචෝතං ධාරේය. හරි අන්ධකාරයෙන් නික්කනට මේ සම්මාදිටිය නැමැති තෙල් පහනක් වගේ දැන් තමන්ට පේනවා තමන් ඉන්න තැන. චක්කුමන්තායන රූපානි දක්ඛන්ති. ඇසැත්තෝ ඥානවන්තයෝ මේ ධර්ම දකිනවා. ඒක ඇසේ කියන්නේ මස්සස නෙමෙයි. මෙන්න දැන් ඔබට පේනවා මේ ධර්මයේ යන පැත්ත. අන්න එතෙන් ආව පින්නක් නේ ඊළඟ අවස්ථාව තමයි මෞකසට යන්නේ. ඒතර සෝතාපන්න මාර්ග ඥානෙ විතරයි මෞකසෙන් දිගට කියන්නේ. සක්‍රුදාගාමි අනාගාමි අරියත් කියන මාර්ග ඥාන තුනම තියෙන්නේ මෞකස. ඒතකොට දැන් ඔයතර සාධන් වහන්සේලා දකින්න ඔබ යනවනම් මෞකස පැත්තට. උඩුගම් බලා යනවා කියන්නේ ඒකයි. මේ දේශනාවල් ඔබ අහලා නැහැ. මේ දේශනාවල් ගැන ඔබට පුරුද්දක් නැහැ. වචන විතරයි ඔබ අහලා තියෙන්නේ. ඉතින් මේ ධර්ම නිවැරදිව ඔබ ක්‍රියාත්මක කරොත් මේ ජීවිතේදී මේ අවස්ථාවෙම ප්‍රතිඵල ලැබෙනවා. මේ අවස්ථාවේදී එතෙන් දැන් ඔය අවතර දැන් මේ දැන් බයසර ගිහින් දැන් ඔබ ආවතර වචන නැතුව ඔබට අර උදාලමේ ඉඳන් ඔබට පේනවනම් ඒ ළමයා වගේ ඉන්න පුළුවන් නම් ඔබ සෝතාපන්නයි. එයා අල්ලගන්නේ අර ඉස්සරහට දෙන මේ වචන. ඇහැ වුණාට වචන ඇහෙන් අල්ලගත්තේ නැහැ. කනෙන් අල්ලගත්තේ නැහැ. ඒකෝට දැන් කෙලෙස් නැති විදිහට මම දන්නවා. අපි එතන ඉඳලානේ අපි මේ අර මුණින් හැල්ලා මේ මුලාටපත් උනේ. බුදුහාමරගෙන් ඈත් උනේ. සංයෝජන දාගෙන දසවංජන දාගෙන ලෝකෙත් එක්ක බැඳෙනවා. දැන් ලෝකේ එක්ක බැඳීම නැති කරලා සංයෝජන නැති කරලා දැන් ආපහු මේ තමන්ගේ පැත්තට ආවා. බුදුහාමුදුරුවෝ වැඩ ඉන්න පැත්තට. එතකොට දැන් සෝතාපන්න කියන මාර්ගඥානේ ගැනයි මම ඔබට මේ කතා කරන්නේ. ඒක සෝතාපන්න වෙනවා කියලා කියන්නේ මොකද්ද? ඔබ හිතපු තැන හිතටිකමයි ඉන්නේ. සර්. මව කුසෙන් බිහි වෙලා ඔබ හිටියේ කොහොමද? ප්‍රභාසර මනසින්. කියන්නේ අර මේ අම්මා තමයි පේන්නේ, අම්මා තමයි නලවන්නේ, අම්මා තමයි සුවඳ දෙන්නේ. එහෙම මොකක්ද අපි ගත්තේ නැහැ අම්මා දැක්කට. නමුත් ඒ ඔක්කොම අම්මගෙන් සිද්ධ වුණා කියන්නේ. මම බාහිර කෙනෙක් මේව වෙන් කළ ගත්තේ නැහැ. අන්නේ ඒ ස්වභාවය තමයි ප්‍රභාසර. ලෝකයක් එක්ක අපි බැඳුනේ නැහැ මේ ඉන්ද්‍රිය. ඒ අවස්ථාව අපේ ගාව තිබුණා. දැන් ඒක අපිට යටපත් වෙලා තියෙන්නේ. ඇයි? අපි ආගන්තුක උපක්‍රේෂන් දාගෙන විතර වැඩ කරා. දැන් ඔබට දැන් හතරක් කිරියද? කල්පනා කරලා බලන්න. අර ප්‍රභාසන මනසේ ඔබට හතරක් කිරියද? කිරියද? මිත්‍රයෙක් කිරියද? කවුරුත් වැඳලේ කියද කියලා ඇහුවා. මේ ඉන්ද්‍රිය බලන්න කොච්චර ලස්සනට අපි හිටිනවද කියලා. ඒක අපි වහගත්තා. ඒ එතන බලන්න ඔබට එහෙම දෙයක් තියෙනවද කියලා. හතුරෙක් ඉන්නවද මිතුරෙක් ඉන්නවද? ඔබට අයිතියක් තියෙනවද මොනවා හරි? ඔබට වාගීමක් තියෙනවද? ඒක තමයි සිතු කියලා කියන්නේ. සර්ව සම්පූර්ණව එතෙන්ට යනකොට වෙනන්නේ ඔක්කොම හම්බ වෙනවා. දැන් ඒ කුඩා ළමයා උඩුකුරු වෙන්න ළමයට ඒ සෑම දෙයක්ම හම්බ වෙනවා. උඩුකුරු වෙන්නකොට. මේක තමයි තේරුම් කරගන්න තියෙන්නේ. ඒකට අපි යන්නේ කොයි පැත්තටද? තථාගත දර්ශනය යනවා උඩුගම් බල. ඒතර උඩුගම් බල යන කටේ චුත වෙන්නේ නැහැ. වයකට ගිය තමයි චුත වෙන්නේ. ප්‍රතිසන්දි ගන්න. අපි යන්නේ ආපහු මෞකස පැත්තට. ඒතර බුද්ධ කියන දානකට වෙන්නත් නෙමෙයි. සුපටිපන්න කියන දානකට අපි බුද්ධ කියන කොහෙට ඇවිල්ලා.
ඒතර ඒ පැත්තටයි අපි යන්නේ. ඒතර ඒ පැත්ත දැන් වචන වලින් කතා කරන්න පුළුවන් ඔච්චරයි. මෞකස වචන වලින් කතා කරන්න බෑ. ඒ න්‍යාය ප්‍රතිපන්න කෙනෙක් මෞකසෙන් වචන වලින් කතා කරන්න බෑ. සාමිච්ච ප්‍රතිපන්න විතරයි මේ වචන වලින් කතා කරන්න පුළුවන්. න්‍යාය ප්‍රතිපන්න කෙනෙක් කතා කරන්න බෑ. උජු ප්‍රතිපන්න කියන්නේ අර ඉන්ද්‍රිය බද්ධ වෙලා වැඩ එක. සුපටිගම්පන්න කියන්නේ මනාවකට ධර්මයේ පිටුව බුද්ධ. එතෙන් යනකොට සම්පූර්ණ සම්මා සම්බුද්ධයි. ඉතින් මේ ඒකට මේ අපි ආපු ගමන ආපහු අවිද්‍යාවේ අන්ධකාරයෙන් අපි මෞකස ප්‍රතිසංජාරගෙන ආපු ගමන දැන් අපි ආපු විද්‍යානුකූලව ආපහු එතෙන්ට යනවා. එතෙන්ට යන කෙනෙක් ආපහු උපදින්නේ මැරෙන්නේ නැහැ. දැන් චුත වෙන්නේ නැහැ නේ අපි. අපි යන්නේ මෞකස පැත්තට. ඉතින් මේ කියන ධර්මයේ තේරෙන්නේ නැවත නැවත ඇහුවොත්. නැවත උකට පිළිගන්න පුළුවන්කම ලැබුණොත් විතරයි. නැත්තම් වචන ටිකක් විතරයි. ඒ කියන ධර්මෙම ඔබ පිළිතරා ඒ තමා තුළ වැඩ ඉන්න බුදුන් දකින්න උත්සාහ කරනවා. තමා තුළයි බුදුන් වැඩ ඉන්නේ. හැම කෙනෙක්ගම වැඩ ඉන්නේ. ඒ අපි නිතරම බුදුහාමරෙන් ඈතට වෙමින් ඉන්ද්‍රයන්ට එන්නේ. ඉන්ද්‍රයන්ගෙන් ඒ බුදුන් බලන්න බෑ. ඉන්ද්‍රය ඇතුළෙන් නෑ බුදුන් බලන්න පුළුවන්. හොඳයි වෙනත්නි අපි මෙතෙක් කළා ධර්ම සාකච්ඡා කරා. කර්ණේ මෙත් සුතර කරනවා. අවසන්. නමෝ තස්සේ භගවතු වරහතෝ සම්මා සම්බුද්දස්සේ නමෝ තස්සේ භගවතු වරහතෝ සම්මා සම්බුද්දස්සේ නමෝ තස්සේ භගවතු වරහතෝ සම්මා සම්බුද්දස්සේ තරණීය මග්ගසේ අස්සත්තං පදං අපසමිච්ඡ සක්ඛෝ යෝජසුච සුරයෝජස්සං සන්තුෂ්ඨෝච සුභරෝච පරිවිතෝච සර්වපති සම්පින්දෝච නිබෝච අප්පගතෝ කුලේසු අනිවිතෝ නතෙතුං සමාචරේති යේන විඤ්ඤාණ කරේ ප්‍රවේදින සුඛිනා ඒනෝ හොන්තු සබ්බේ සත්තාවන්තු සුඛිතාති ඒකේ පාන උදස්සී අනවශේෂාදීගාරේ මන්තා මහිමාරස්සකාං පයෝනා විත්තාවායේ වහිත්තායේ සරුලේ සම්පි අවිගුලේ බුද්ධාවා සම්බරේසී සබ්බේ සත්තාවන්තු සුඛිතා නබරෝ පාඤ්ඤ උද්දේත අත්ථිනං පංචී ව්‍යාරෝසනා පරිසංඥා දුක්ඛමිච්ඡය මාතායතානියම් බුද්ධං ආයුෂා ඒක බුද්ධමං ප්‍රාප්තේ එවං පිසද්ද භූතේසු මාන සම්භාවේන පරිමාණං මෙත්තං ච සබ්බ ලෝකස්මින් මාන සම්භාවේන පරිමාණං උත්තං සම්භාගං අවේරං අසවත්තං දිට්ඨං චරං විසිනෝ සයානෝ මායාව පස්සවිතං දුරේ තං සතින් අනිත්‍යය ධම්මේ තං විහාරිනමා මුක්තිං ජානපදම්මසීයවා දස්සනීන සම්පන්නෝ කාමේසු විනේයනේන නෛතාවුප්පසීයං පුනරේති ඒකේන සච්චවච්චේන සොත්තිදේවෝ සම්පදායි ඒකේන සච්චවච්චේන සොත්තිදේවෝ සම්පදායි ඒකේන සච්චවච්චේන සම්පදායි සෑම සියලුනාට සුවපටිපදාවෙන් අමාමානිවන් සපද වේවා පෙරවන්